ශාරීරික විද්‍යාව හැඳින්වීම මේ වීඩියෝ එකෙන් අපි සාකච්ඡා කරනවා ඔබේ විෂය නිර්දේශය පළවෙනි පාඩමේ ජීව විද්‍යාව හැඳින්වීම එතකොට මෙහිදී ජීව විද්‍යාව හා සම්බන්ධ වෙන විශේෂ ක්ෂේත්‍රයන් මොනවද කියලා ඒ වගේම ජීව විද්‍යාව හා සම්බන්ධ ගැටලු සහ අභියෝග මොනවද කියලා ඒ වගේම ජීවීන් පෙළෙන මූලික ලක්ෂණ මොනවද කියලා ජීවයේ සංවිධාන මට්ටම් මොනවද කියලා දෙන්නේ කියන කාරණා විස්තර කරනවා එතකොට මේ සමග ඉදිරියේදී පිළිවෙලින් ඔබේ පාඩම් ඉදිරිපත් කරනවා ඊට අමතරව 12 සහ 13 ශ්‍රේණි වලට අදාළ 3 වෙනි වාරයේ පාඩම් ඉදිරිපත් කරමින් පවතිනවා ඒ වගේම මෙවර උසස් පෙළ විභාගයට පෙනී සිටින සිසුන් වෙනුවෙන් ආදර්ශ ප්‍රශ්න පත්‍ර ඉදිරිපත් කරනවා ඒ නිසා දිගටම රැඳී සිටින්න ජීව විද්‍යාව හැඳින්වීම එතකොට ජීව විද්‍යාව පළවෙනි පාඩම ජීව විද්‍යාව හැඳින්වීම කියන කොටස අපි මේ වීඩියෝ එකෙන් එහෙනම් සාකච්ඡා කරමු කාලච්ඡේද 5ක වගේ ඉතා කුඩා කොටසක් නිසා අපි තනි වීඩියෝ එකකින් ජීව විද්‍යාව පළවෙනි ඒකකයේ සාකච්ඡා කරන්න සූදානම් එහෙනම් අපි බලමු ජීව විද්‍යාව හැඳින්වීම කියන පාඩමේ ඔබට මොනවද ඉගෙන ගන්න තියෙන්නේ කියලා එතකොට උසස් පෙළට අලුතින් පිවිසෙන ඔබ මේ පාඩමේ සිට මම ඉදිරිපත් කරන වීඩියෝ මාලාවට සහභාගී වෙලා දුරස්තව මෙම විෂය ඉගෙන ගන්න ලෙස ආරාධනා කරනවා එතකොට පොතක් අරගෙන පෑනක් අරගෙන මේ වීඩියෝ එකේ තියෙන විෂය කරුණු නිවැරදිව පිළිවෙලකට සටහන් කරගන්න එතකොට ඔබේ හඳුනා ගැනීම පහසුව පිණිස මම මේවා කරුණු බෙදලා වෙන් කරලා රූප සටහනුත් ඉදිරිපත් කරමින් විස්තර කරනවා ඒ නිසා සජීවී පන්ති කාමරයක ඔබ සිටිනවා කියලා අදහස් කරගෙන සිතාගෙන ඉතාම අවධානයෙන් මේ කරුණු ඉගෙන ගන්න අපි බලමු මේ ජීව විද්‍යාව සඳහා ඔබට ඒකක 10ක් තියෙනවා මොනවද මේ ඒකක 10 මුලින්ම අපි ජීව විද්‍යාව හැඳින්වීම මේක ඉතාම කුඩා කොටසක් ඒ කියන්නේ කාලච්ඡේද 5ක වගේ ඉතාම කුඩා කොටසක් ජීවයේ ශෛලිය සහ රසායනික පදනම තමයි දෙවෙනි පාඩම ජීවයේ ශෛලිය සහ රසායනික පදනම එතකොට උසස් පෙළ ප්‍රශ්න පත්‍රයේ වැඩි ප්‍රශ්න සංඛ්‍යාවක් මේ පාඩමෙන් ඔබට යොමු කරනවා බොහෝ ප්‍රශ්න සංඛ්‍යාවක් මේ පාඩමෙන් ඔබට යොමු කරනවා කාලච්ඡේද 80ක වගේ තරම දීර්ඝ කොටසක් ජීවින්ගේ පරිණාමය සහ විවිධත්වය ඔබේ 3 වෙනි පාඩම එතකොට මේකත් මේ ජීව විද්‍යාවේ බේසික් එක විස්තර වෙනවා මේ පරිණාමය සහ විවිධත්වය කියන පාඩමෙන්නුත් ඒ නිසා මේ පාඩමත් ඉතාම වැදගත් එතකොට විභාගයේදී බොහෝ ප්‍රශ්න පැමිණෙනවා ඊළඟට ශාක ආකාරය සහ ක්‍රියාකාරීත්වය සත්ව ආකාරය සහ ක්‍රියාකාරීත්වය මෙන්න මේ පාඩම් දෙක තමයි ජීව විද්‍යාවේ වැඩිම කාලච්ඡේද සංඛ්‍යාවක් සහිත දීර්ඝතම කොටස ඒ වගේම වැඩිපුරම ප්‍රශ්න යොමු කරන පාඩම් දෙක ඊළඟට වැදගත් පාඩමක් තියෙනවා ප්‍රවේණිය එතකොට ඔබ සාමාන්‍ය පෙළෙදිත් ප්‍රවේණිය ඉගෙන ගත්තානේ එතකොට මේ උසස් පෙළ ප්‍රවේණිය කියන ජෙනටික්ස් කියන පාඩමේදී සවිස්තරාත්මකව ප්‍රවේණි විද්‍යාත්මක මූලධර්ම විස්තර කරනවා ඊටකට අනුක ජීව විද්‍යාව සහ ප්‍රතිසංයෝජිත DNA තාක්ෂණය එතකොට ඔබේ සිලබස් එකට අලුතෙන් ඇතුළත් වුණ මෙම පාඩමත් ඉතාම වැදගත් කොටසක් ඊළඟට පාරිසරික ජීව විද්‍යාව කාලච්ඡේද 40ක් වගේ වෙන කොටසක් ක්ෂුද්‍ර ජීව විද්‍යාව කාලච්ඡේද 50ක් සහිත වැදගත් පාඩමක් මේක විවහාරික ජීව විද්‍යාව අවසාන පාඩම එහෙනම් මෙන්න මේ කියන ඒකක 10 යුතු ඔබේ විෂය නිර්දේශ සම්පූර්ණයෙන් ඔබ ඉගෙන ගත යුතු උසස් පෙළ ජීව විද්‍යාව සඳහා මුහුණ දීමට නම් එහෙනම් මේ ඉදිරි වීඩියෝ වලදී මේ සියලුම පාඩම් සම්පූර්ණ නෝට් එකක් සහිතව මම සාකච්ඡා කරනවා දැනටමත් 5 වෙනි පාඩම සහ බොහෝ විට මේ අනුක ජීව විද්‍යාව ශුද්ධ ජීව විද්‍යාව විවහාරික ජීව විද්‍යාව මේ සෑම පාඩකමකින්ම ආරම්භක කොටස් බැගින් සාකච්ඡා කරලා තියෙනවා එහෙනම් ඔබට පුළුවනි
අර 1 2 3 කියන අලුත්ම උසස් පෙළ පන්තියට අලුතෙන්ම පැමිණි ඔබට පුළුවන් මේ 1 2 3 කියන පාඩම් තුන තමයි බේසික් එක වෙන්නේ ජීව විද්‍යාවේ මේ පාඩම් තුන හොඳින් ග්‍රහණය කරගත්තට පස්සේ ඔබට පුළුවනි ඉතුරු පාඩමුත් ඉගෙන ගන්න එහෙනම් ජීව විද්‍යාව හැඳින්වීම මොකද්ද මේ ජීව විද්‍යාව කියලා කියන්නේ බයොලොජි ජීව විද්‍යාව කියලා කියන්නේ ජීවය පිළිබඳ සුවිශේෂී අවධානයකින් විද්‍යාත්මකව හදාරන විෂයට කියනවා ජීව විද්‍යාව කියලා ජීව ගැන විද්‍යාත්මකව හදාරන්න ඕන ඒතොර ජීවය පිළිබඳව ඔබට පුළුවනි කලාත්මකව හදාරන්න පුළුවනි නේද සමාජ විද්‍යාත්මකව හදාරන්න පුළුවනි. එතකොට මේ විවිධාකාර කෝණවලින් ජීවයේ දෙස බලන්න පුළුවනි. නේද? එතකොට කවියකින් වර්ණනා කරන්න පුළුවන් ජීවය. එතකොට චිත්‍රයකින් ප්‍රකාශ කරන්න පුළුවන් මේවා මේ සෞන්දර්යාත්මකව ජීවියක් දෙන්නේ. එතකොට මේකෙදී අපි කරන්නේ මොකද්ද? විද්‍යාත්මකව ජීවය පිළිබඳ හදාරන විෂය. එතකොට පුළුල් පරාසයකින් යුතු ඉතාම ගැඹුරු විෂයකට තමයි ඔබ අවතීර්ණ වෙන්නේ. නමුත් කැමැත්ත අනුව ඉතාම රසවත් විෂයක් තමයි මේ ජීව විද්‍යාව කියලා කියන්නේ. නමුත් ජීවය නම් සංකල්පය භෞතික විද්‍යාවෙන්වත් රසායන විද්‍යාවෙන්වත් ගණිතමය නියමවලට අනුවවත් විස්තර කරන්න නම් පහසු දෙයක් නෙමෙයි. සුවිශේෂී ආවේනික දෙයක් තමයි ජීවය කියලා කියන්නේ. එතකොට මේ ජීවීන් අජීවීන්ගෙන් වෙන් වෙන්න හේතු තියෙනවා. ජීවීන් පෙන්නනවා විශේෂ ලක්ෂණ මේ විශේෂ ලක්ෂණ අජීවීන් පෙන්නන්නේ නැහැ සියලුම ලක්ෂණ එකවර අජීවීන් එක ලක්ෂණයක් පෙන්වන්න පුළුවනි ජීවීන් පෙන්වන නමුත් ජීවීන් පෙන්වන සියලුම ලක්ෂණ පෙන්වන්නේ ජීවියෙකු පමණයි ජීව විද්‍යාව ප්‍රධාන අංශ තුනකට බෙදා දක්වන්න පුළුවන් මොනවද සත්ව විද්‍යාව උද්භිද විද්‍යාව සහ ශුද්ධ ජීව විද්‍යාව එහෙනම් සත්ව විද්‍යාව කියන්නේ සතුන් පිළිබඳ හදාරන විෂය. බොට්නි නැත්නම් උද්භිද විද්‍යාව කියලා කියන්නේ ශාක පිළිබඳ හදාරන විෂය. ශුද්ධ ජීවීන් පිළිබඳ හදාරන විෂයට කියනවා මයික්‍රෝබයොලොජි නැත්නම් ශුද්ධ ජීව විද්‍යාව කියලා. එතකොට මේ විදිහට බෙදපු ප්‍රාථමික ශාඛා තුන සත්ව විද්‍යාව, උද්භිද විද්‍යාව සහ ශුද්ධ ජීව විද්‍යාව තමත් උප විෂයන් නැත්නම් ක්ෂේත්‍ර වලට බෙදන්න පුළුවන්. අපි බලමු දැන් බලන්න ශාකහා සත්ව සෛල පිළිබඳ අධ්‍යයනය කරනවා නම් ඒකට කියනවා සෙල් බයොලොජි නැත්නම් සෛල ජීව විද්‍යාව කියලා. ඒ වගේම පටක දැන් ශාකවලත් පටක තියෙනවා සතුන්ගේ පටක තියෙනවා. මේ පටක පිළිබඳ අධ්‍යයනය කරනවට කියනවා හිස්ටොලොජි නැත්නම් පටක විද්‍යාව. ඒ වගේම දේහයේ අභ්‍යන්තර ව්‍යුහය පිළිබඳ අධ්‍යයනය කරනවා නම් ඒකට කියනවා ව්‍යුහ විද්‍යාව ඇනටොමි කියලා. ඒකට හියුමන් ඇනටොමි කියලා කියන්නේ මොකද්ද? මේ දේහයේ මිනිස් මානව දේහයේ අභ්‍යන්තර ව්‍යුහ පිළිබඳ අධ්‍යයනය අපි සත්ත්ව පාඩමේදී සත්ත්ව ක්‍රියාකාරීත්වය හා ව්‍යුහය පාඩමේදී ඉගෙන ගන්නවා ඊළඟට බයෝකෙමිස්ට්‍රි කියවහම ඔබට මේ වචනයෙන්ම තේරෙනවා ජෛව රසායන විද්‍යාව කියන්නේ ජෛව අණු පිළිබඳ අධ්‍යයනය කරන විෂය කියන්නේ ජීවීන් නිර්මාණය වෙලා තියෙනවනේ කිසියම් අණු වලින් ආන්ගේ අණු පිළිබඳ අධ්‍යයනය කරන ජෛව රසායන විද්‍යාව ඊළඟට ප්‍රවේණි විද්‍යාව කියලා කියන්නේ මොකද්ද? ප්‍රවේණික ලක්ෂණ නැත්නම් ආවේණික ලක්ෂණ සම්ප්‍රේෂණය පිළිබඳ අධ්‍යයනය කරන විෂය. දැන් ඔබගේ මවගේ පියාගේ ලක්ෂණ ඔබට සම්ප්‍රේෂණය වෙලා ඇතිනේ. ආන් ඒ විදිහට කොහොමද මේ ලක්ෂණ පරම්පරාවෙන් පරම්පරාවට යන්නේ කියන එක අපි විද්‍යාත්මකව හදාරනවා මේ ප්‍රවේණි විද්‍යාවේදී හේතු සහිතව. ඊළඟට පරිසර විද්‍යාවේදී අප ජීවත් වන අවට වටපිටාව ගැන අධ්‍යයනය කරනවා ජීවීන් වර්ගීකරණය පිළිබඳ අධ්‍යයනය කරනවා ටැක්සොනොමි නැත්නම් වර්ගීකරණ විද්‍යාව තක්සෝන විද්‍යාව කියලත් කියනවා තක්සෝනකරණය එතකොට මේකෙදී අපි දැන් ඇමීබා කියන්නේ ජීවියෙක් මිනිසා කියන්නේ ජීවියෙක් නේද එතකොට මේ කියන ශාකයක් සපුෂ්ප ශාකයක් කියන්නේ ජීවියෙක් නමුත් මේ තුන් දෙනා එකිනෙකාට වෙනස්නේ එතකොට මේ ජීවීන් අපි විද්‍යාත්මක පදනමකින් බෙදන්න ඕනේ. ශාක සතුන්, ශුද්ධ ජීවීන් ඊට පස්සේ ශාක දැන් අපි සාමාන්‍ය විදිහට බෙදනවානේ මේ විසිතුරුම ශාක ඊට පස්සේ මොන හරි භෝග ශාක මේ ඒ වගේ එහෙම බෙදීමක් නෙමෙයි මේ කියන්නේ. විද්‍යාත්මකව
මේ ශාක සත්තු ක්ෂුද්‍ර ජීවීන් වර්ග කරන විද්‍යාව ඊළඟට රූප විද්‍යාව මෝර්ෆොලොජි ජීවීන්ගේ බාහිර රූපාකාරය පිළිබඳ මෝර්ෆොලොජි කියන්නේ බාහිර පෙනුම අණුව වර්ග කරන විද්‍යාව එතකොට ජීව විද්‍යාව අනිකුත් විද්‍යා විෂයන් සමග දක්වන සම්බන්ධතාවය පිළිබඳ අධ්‍යයනය කරන අන්තර් ශේත්‍ර ගණනාවක් තියෙනවා එහෙනම් ජීව විද්‍යාව වෙනත් විෂයන් සමග වෙනත් විද්‍යා විෂයන් සමග සම්බන්ධ වෙනවා දැන් ජීව විද්‍යාව රසායන විද්‍යාවත් එක්ක සම්බන්ධ වෙනවා නම් ජීව රසායන විද්‍යාව කියලා කියනවා ජීව විද්‍යාව භෞතික විද්‍යාවත් සමග සම්බන්ධ වෙනවා නම් ඒකට කියනවා ජීව භෞතික විද්‍යාව බයෝ ෆිසික්ස් කියලා එතකොට ජීව මිතිය බයෝමෙට්‍රි කියලා කියනවා ජීව මිතිය කියන විශේෂයට එතකොට ජීව මිතිය දැන් උදාහරණයක් විදිහට බලන්න අක්ෂිගෝලයේ විෂ්කම්බය අණුව දැන් සමහර ලාවට ඔබ අක්ෂි දෝෂයක් තියෙනවා නම් වෛද්‍යවරයා නිර්දේශ කරනවා ඔබට ගැළපෙන කාචය මොකද්ද කියලා. එතකොට මේකෙදි විශේෂිත ගණිත කර්මයක් භාවිතා කරනවා නේද? එතකොට මේකෙදි ජීව මිතිය කියන දේ තමයි භාවිතා කරන බයෝමෙට්‍රි. ඒ වගේම ජීව විද්‍යාත්මක දැනුම විශ්ලේෂණයට නිර්මාණය කරලා තියෙනවා ජීව විද්‍යාව හා සම්බන්ධ මෘදුකාංග සොෆ්ට්වෙයාර්ස්. එතකොට මේවට මේ කියන තාක්ෂණයට කියනවා ජීව තොරතුරු තාක්ෂණය බයෝ ඉන්ෆෝමැටික්ස් කියලා. එතකොට මේ කියන විෂයන් පිළිබඳව ඔබට විශ්වවිද්‍යාල ප්‍රවේශයෙන් පසුව එක්ස්පර්ට් වෙන්න පුළුවන්. ඒ කියන්නේ විශේෂ වේදී වෙන්න පුළුවනේ මේ කියන විෂයන් ඔස්සේ ගිහිල්ලා. එතකොට ඔබට පුළුවනි මේ වචන පිළිබඳව අන්තර්ජාලයේ සොයා බලන්න මේ වචන පිළිබඳව. එතකොට මේ මගෙන් යන්න පුළුවන් මාර්ග මොනවද මොන මොන විශ්වවිද්‍යාලවලද මේ විෂයන් තියෙන්නේ ওই වගේ දේවල් ඔබට දැන් ශ්‍රී ලංකාව විතරක් නෙමෙයි වෙනත් ලෝකයේ විශ්වවිද්‍යාලවල පවා ශ්‍රී ලංකාවේ පවා වෙනත් ලෝකයේ වෙනත් විශ්වවිද්‍යාලවල පවා මේ කියන විශේෂ ශාස්ත්‍රයන්ට අදාළ උපාධි පාඨමාලා දක්නට ලැබෙනවා. එතකොට ඔබට පුළුවන් මේ කියන සෑම විශේෂේත්‍රයකින් එක්ස්පර්ට් කෙනෙක් වෙන දැන් මේ බයොලොජිකල් සයන්ස් කරා කියලා කියන්නේ වෛද්‍යවරයා වෙනවා කියන එක ඔබේ පරමාර්ථය නම් වෛද්‍යවරයෙකු වෙන්න පුළුවනි. එහෙම නැත්නම් ඔබට පුළුවනි මේ කියන විශේෂේත්‍ර ඔස්සේ ගිහිල්ලා ඒ ඔස්සේ විශේෂඥයෙක් වෙන්න. ජීව විද්‍යාව අනිකුත් විෂයන් සමග සම්බන්ධතාවය දක්වන අන්තර් ශේත්‍ර. දැන් එතකොට දැන් ජීව විද්‍යාව විද්‍යා විෂයන් සමග තමයි මේ සම්බන්ධ වෙලා තියෙන්නේ නේ. ජීව විද්‍යාව අනිකුත් විෂයන් සමග දැන් හිතන්න මනෝවිද්‍යාව කියන්නේ ජීව විද්‍යාව වෙනත් විෂයන් සමග සම්බන්ධ වුණ අවස්ථාවක්. ඒ වගේම සෝෂල් සයන්ස් සමාජ විද්‍යාවත් එක්කලා ජීව විද්‍යාව එකතු වුණොත් සමාජීය ජීව විද්‍යාව කියලා කියනවා. දැන් කිසියම් ජීවි විශේෂයක හැසිරීම පිළිබඳ අධ්‍යයනය කරනවා. ඒගොල්ලොන්ගේ වාසස්ථාන පිළිබඳ අධ්‍යයනය කරනවා. මේවා සෝෂියෝ බයොලොජි වලට අයිති වෙනවා. ඊළඟට ප්‍රායෝගිකව ජීව විද්‍යාව භාවිතා වෙන විවහාරික ඇප්ලයිඩ් බයොලොජිකල් සයන්සස් තමයි විවහාරික ජීව විද්‍යා විෂයත්. ප්‍රායෝගික කියන්නේ තමයි විවහාරික කියලා කියන්නේ ප්‍රායෝගිකව භාවිතා වෙනවා කියන්නේ. දැන් බලන්න ජල ජීවි වගාව ඇක්වාකල්චර් දැන් ඇක්වටික් සයන්ස් කියලා බිග් ග්‍රීස් තියෙනවානේ. මම අර කලින් වීඩියෝ එකේදී කතා කරේ මේ යුනිවර්සිටි එකත් එක්කලා. එතකොට ආහාර විද්‍යාව සහ තාක්ෂණය දැන් මේ හිතන්ද ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ආහාර විද්‍යාව හා තාක්ෂණ අධ්‍යන අංශයෙන් මේ ෆුඩ් සයන්ස් ඇන් ටෙක්නොලොජි කියලා ඉතාම වටිනා උපාධියක් පිරිනමනවා ඔබට. එතකොට ඉහළ සස්කෝ එකකින් සමත් වෙලා යන්න පුළුවනේ. ඒ වගේම පේරාදෙණිය විශ්වවිද්‍යාලෙත් තියෙනවා එක. සත්ව පාලනය ඊට පස්සේ කීට විද්‍යාව කීට ඉන් පිළිබඳ අධ්‍යයනය ඉන්ටමොලොජි ජෛව තාක්ෂණය එතකොට බයෝටෙක්නොලොජි ජෛව තාක්ෂණය යොදාගෙන මේ අර ජෙනටිකලි මොඩිෆයිඩ් ඕගනිසම්ස් GMOsලා නිපද වෙලා තියෙනවා ලෝකයේ මේ වෙදි නේද. එතකොට බලන්න දැන් ආහාර සඳහා අපි භාවිතා කරන තක්කාලි කියලා හිතන්න. එතකොට තක්කාලි වල අර පසු අස්වනු තාක්ෂණය දියුණු කිරීමක් වශයෙන් අස්වනේ නෙලීමෙන් පසුව ඒ තක්කාලි පාරිභෝගිකයා වෙත ගමන් කරන්න පෙර අර තැලෙන එක වළක්වන්න ඒ තක්කාලි වල පොත්ත ඝනකම්ව නිපදවල තියෙනවා. එතකොට මේවා කරන්නේ මේ බයෝටෙක්නොලොජිද ජෛව තාක්ෂණයෙන් තමයි. ඊළඟට කෘෂි කර්මාන්තය උද්‍යාන විද්‍යාව හෝටිකල්චර් උද්‍යාන විද්‍යාව කියන්නේ ඉතාම රසවත් විෂයක්.
එතකොට ඔබ සොයන් රැකියාවක් විදිහට මේ උද්‍යාන විද්‍යාව භාවිතා කරලා සොයන් රැකියාවක් විදිහට නව ව්‍යාපාර ආරම්භ කරපු පුද්ගලයින් ඉන්නවා. එතකොට ශ්‍රී ලංකාව වගේම වෙනත් රටවල වල මේ හෝටිකල්චරල් සයන්ස් පිළිබඳව උපාධි, පශ්චාත් උපාධි සහ මේ PhDs පව ලබා දෙනවා. එතකොට බලන්න. එහෙනම් ජීව විද්‍යාව අධ්‍යයනය ගොඩක් වැදගත් කියලා ඔයාලට හිතිලා ඇති. එතකොට ඔයාලා මොකද ජීව විද්‍යාව අධ්‍යයනය කරන්න තෝරගත්තේ? ජීව විද්‍යාව අධ්‍යයනය කරන්න තෝරගත්තේ වෛද්‍යවරයෙක් වෙන්නද? නැත්නම් ජීව විද්‍යාව අධ්‍යයනය කරන්නේ යාළුවෙක් කරන නිසාද? නැත්නම් දෙමෝපියන් කීව නිසාද? ඇයි ජීව විද්‍යාව අධ්‍යයනය කරන්නේ? ජීව විද්‍යාව අධ්‍යයනයේ වැදගත්කම් ගොඩාක් තියෙනවා. එතකොට මේ අර අපි විභාගේ සමත් වෙන්න එක්සෑම් එක හොඳින් පාස් වෙන්න ජීව විද්‍යාව අධ්‍යයනය කරන වෙන්න ඇති. බලමු මොනවද ජීව විද්‍යාව අධ්‍යයනයේ වැදගත්කම් කියලා, ඔයාලට මොනවද ලැබෙන වැදගත්කම් කියලා. මිනිස් දේහයේ දල ව්‍යුහය ක්‍රියාකාරීත්වය නිරෝගීව දේහය පවත්වා ගන්නේ කෙසේදැයි අවබෝධ කර ගැනීම. එතකොට ජීව විද්‍යාව කරපු සිසුවෙකුට අනිත් විෂයක් කරපු සිසුවෙකුට වඩා විශේෂ දැනුමක් තියෙනවා. දැන් ඔබ හොඳින් විභාගේ සමත් වුණේ කියමු. නමුත් ජීව විද්‍යාව කරපු කෙනෙකුට තියෙනවා විශේෂ දැනුමක් මේ මානව දේහයේ ව්‍යුහය ක්‍රියාකාරීත්වය, නිරෝගී දේහය පවත්වා ගන්න ආකාරය මේවා ඉගෙන ගන්නවා ඔබ. ඊළඟට අප ජීවිතවල පරිසරය පිළිබඳ, පරිසරයට සිදුවන හානි පිළිබඳ, පරිසර සංරක්ෂණය පිළිබඳ අවබෝධය සඳහා. එතකොට ජීව විද්‍යාව කරපු සිසුවෙකුට මේ පරිසරය ගැන වෙනත් අමතර හැඟීමක් තියෙනවා මේ පරිසර සංරක්ෂණය පිළිබඳව. මොකද ඒ පරිසරය ගැන ගැඹුරින් අධ්‍යයනය කරන නිසා. මිනිසාගේ පැවැත්ම සඳහා අවශ්‍ය සම්පත් සහ ඒවාට ඇති විය හැකි හානි පිළිබඳ අවබෝධය. එතකොට මේ සමහර සම්පත් තියෙනවා නැවත ඇති වෙන්නේ නැහැ. එතකොට මේ පුනර්ජනනීය නොවන සම්පත් ආරක්ෂා කරගන්න ඕනේ කියන හැඟීම ඔබට ලැබෙනවා මේවා අධ්‍යයනයත් එක්කලා. පෘථිවියේ ජීවයේ සම්භවය සහ පරිණාමය පිළිබඳ අවබෝධයක් ලබා ගැනීම සඳහා. එතකොට ඊළඟට එක් පරම්පරාවක සිට ඊළඟ පරම්පරාවට ලක්ෂණ ප්‍රවේණිගත වන ආකාරය පිළිබඳ අවබෝධ කර ගැනීම සඳහා. එතකොට ඒකත් ඉතාම වැදගත්. වැඩිවන ජනගහනයට සරිලන පරිදි තිරසාර ආහාර නිෂ්පාදනයක් සඳහා අවබෝධය ලබා ගැනීම. එතකොට ලෝක ජනගහනය බිලියන 7 ඉක්මවලා තියෙනවා. එතකොට මේ වැඩිවන ජනගහනයට සරිලන විදිහට ආහාර කොහොමද නිෂ්පාදනය කරගන්නේ? මේවා ජීව විද්‍යාව අධ්‍යයනයත් එක්ක ලැබෙන දැනුමක්. සාමාන්‍ය ජීවිතයේදී සෞඛ්‍ය තත්ත්වය සහ සනීප ආරක්ෂාව දියුණු කර ගැනීම, වැඩි දියුණු කරගන්න ආකාරය පිළිබඳව අමතර දැනුමක් ලැබෙනවා. ඔන්න ඕවා තමයි ජීව විද්‍යාව අධ්‍යයනයේ වැදගත්කම. එතකොට ලියාගෙන සටහන් කරගෙන පාඩම් කරගන්න. ඊළඟට ජීව විද්‍යාව හා බැඳුණු ගැටලු සහ අභියෝග මොනවද කියලා ඔබට ඉගෙන ගන්න තියෙනවා. මුලින්ම කෙටියෙන් බලමු මොනවද මේ ගැටලු සහ අභියෝග කියලා. ජෛව විවිධත්වය පිළිබඳ අවබෝධ කර ගැනීම. එතකොට මේ ජෛව විවිධත්වය දැන් මේ පෘථිවිය ගත්තොත් එහෙම සාගර, වනාන්තර, විවිධාකාර පරිසර පද්ධති වලින් යුතු මේ විශාල කොටසක් තමයි මේ පෘථිවිය කියලා කියන්නේ. එතකොට මේ පෘථිවියේ තනි මිනිස්සු කියන්නේ ඉතාම කුඩා කෙනෙක්. ඔබ හිතලා බලන්න. එතකොට මේ තනි මිනිස්සුෙකුට මේ ජෛව විවිධත්වය පිළිබඳ අවබෝධ කරගෙන ඉගෙනගෙන අවසන් කරන්න පුළුවන් වේද ජීවිත කාලේ? ඒක කරන්න බැරි දෙයක්. ඒ වගේම මානව දේහය සහ ක්‍රියාකාරීත්වය පිළිබඳ අවබෝධ කර ගැනීම. ඇතැම් රෝගවලට හේතු සමහර දේහ ක්‍රියාකාරීත්වයන් පිළිබඳ තවමත් අවබෝධ කරගෙන නැහැ විද්‍යාඥයින්. ශාක ජීවය පිළිබඳ අවබෝධ කර ගැනීම, ඒකත් ඒ විදිහයි. පරිසරය සහ ස්වභාවික සම්පත් තිරසාර ලෙස භාවිතය සහ කළමනාකරණය කරන්නේ කොහොමද කියන දේ ගැටලුවක්. එතකොට තිරසාර කියලා කියන්නේ මතු අනාගත පරම්පරාවටත් ලැබෙන පරිදි වර්තමානයේ ඒ සම්පත් වලින් උපරිම ප්‍රයෝජන ලබා ගැනීම. එතකොට මේ කියන තිරසාර භාවිතය පිළිබඳව ගැටලු ඇති වෙනවා. තිරසාර ආහාර නිෂ්පාදනය. එතකොට ආහාර නිෂ්පාදනය අර වැඩිවන ජනගහනයට සරිලන පරිදි තිරසාරව භාවිතා කරන්න නිෂ්පාදනය කරන්නේ කොහොමද කියන දේ. රෝග සහ රෝගවලට හේතු අවබෝධ කර ගැනීම. මේකත් අපියෝගයක්.
අභියෝගයක්. ජීවිද්‍යාව හා සම්බන්ධ නෛතික සහ සාර ධර්ම නැත්නම් ආචාර ධර්ම පිළිබඳ ගැටලු. අපි මේව සවිස්තරවම බලමු මොනවද කියලා. ජෛව විවිධත්වය පිළිබඳ අවබෝධ කර ගැනීම. එතකොට පෘථිවිය මත ජීවය සම්භවය වුණේ මීට වසර බිලියන 3.5කට කලින්. එතකොට වසර බිලියන 3.5කට කලින් සිදු වුණ දෙයක් දැන් විද්‍යාඥයින් සොයා ගන්නවා කියන දේ ඉතාම අසීරු දෙයක් නේද? ඒතර ප්‍රථමයෙන් බිහි වුණු විෂම පෝෂී නිර්වායු ප්‍රඥාෂ්ටික ජීවියාගේ සිට. එහෙනම් මුලින්ම ජීවයේ බිහි වෙලා තියෙන්නේ නිර්වායු ජීවියෙක්. ඒ කියන්නේ ශ්වසනය සඳහා ඔක්සිජන් අවශ්‍ය නැති ඒ වගේම ප්‍රඥාෂ්ටිකයෙක්. ශෛලීය සංවිධානය ප්‍රඥාෂ්ටිකයි. ප්‍රඥාෂ්ටික ශෛල සංවිධානයක් තියෙන නිර්වායු විෂම පෝෂී ජීවිය තමයි මුලින්ම බිහි වෙලා තියෙන වසර බිලියන 3.5කට කලින්. ඒ ජීවියාගේ ඉඳලා පරිණාමය ආරම්භ වුණා වර්තමානයේ සිටින දියුණුම ජීවියා වෙන මිනිසයා මිනිසා දක්වා. මේ වන විට පෘථිවිය මත ඒ අනුව අධික විවිධත්වයක් පෙන්වලා තියෙනවා. එතකොට මේ විද්‍යාඥයින් සොයාගත්ත මතය තමයි මේක. ඒ කියන්නේ වසර බිලියන 3.5කට කලින් ප්‍රඥාෂ්ටිකයෙක් බිහි වුණා. ඒ ප්‍රඥාෂ්ටිකයාගෙන් තමයි පරිණාමය වෙලා මිනිසා ඇති වුණේ කියන එක විද්‍යාඥයින් සොයාගත්ත විද්‍යාත්මක මතය පමණයි. එනම් පෘථිවිය ජෛව විවිධත්වය අතින් පොහොසත්. බලන්න පෘථිවිය ජෛව විවිධත්වය අතින් පොහොසත් කියලා කියන්නේ ඒ විදිහට පරිණාමය වෙලා ජීවි විශේෂ අධික සංඛ්‍යාවක් පෘථිවිය මත මේ වෙද්දි ඝනාවාසීකරණය වෙලා ඉන්නවා. බලන්න මේ රූපේ පෙන්වන්නේ පින්තූර වලින් මේ විවිධ පෘථිවිය මත වෙතන විවිධ ජීවීන්. මේ සියල්ලෝම ජීවීන් යටතට අයිති වෙනවා. ජෛව විවිධත්වයට අයිති වෙනවා. එහෙනම් ජෛව විවිධත්වය යනු කුමක්ද? අර්ථ දැක්වීම පෘථිවිය මත විසෙන සියලුම ජීවීන් සහ ඔවුන් ජීවත් වන සියලුම පරිසර පද්ධතිවල එකතුවට කියනවා ජෛව විවිධත්වය කියලා. එහෙනම් ජෛව විවිධත්වයේ ජීවි සංරචකත් ඉන්නවා, අජීවි සංරචකත් ඉන්නවා. ඒ පරිසර පද්ධති සියලුම පරිසර පද්ධති. එතකොට එය ප්‍රවේණි විවිධත්වයේ විශේෂ විවිධත්වය සහ පරිසර පද්ධති විවිධත්වය කියලා ආකාර තුනකින් යුක්තයි. එහෙනම් ජෛව විවිධත්වයේ ආකාර තුන කුමක්ද? ප්‍රවේණි විවිධත්වය, විශේෂ විවිධත්වය සහ පරිසර පද්ධති විවිධත්වය. එතකොට ප්‍රවේණි විවිධත්වය කියලා කියන්නේ බලන්න දැන් මිනිස් ගහණයක් ගත්තොත් අපි ශ්‍රී ලංකාවේ සිටින මිනිසුන් මිනිස් ගහණය ගත්තොත් බලන්න ප්‍රවේණිකව විවිධත්වයක් පෙන්වනවා. බලන්න එකම පවුලේ සමාජිකයින් අතර පවා බලන්න කොච්චර ප්‍රවේණි විවිධත්වයක් තියෙනවද කියලා. හිසකෙස්වල සමේ වර්ණය, කටහඬ, හැසිරීම ප්‍රවේණි විවිධත්වයක් තියෙනවා. විශේෂ විවිධත්වය කියලා කියන්නේ කුමක්ද? ඒ කියන්නේ පෘථිවිය මත විශේෂ විශාල සංඛ්‍යාවක් තියෙනවා. ඒ කියන්නේ මිනිසා කියන්නේ එක විශේෂයක් නේද? එතකොට තව සුනකයින් කියලා කියන්නේ තවත් විශේෂයක්. එතකොට දැන් හිතන්න කොකස් නියුසිෆෙරා කියන්නේ පොල් කියන ශාකය එක විශේෂයක්. එතකොට එලිෆස් මැක්සිමස් කියන්නේ අලියට. එතකොට මේ එලිෆස් මැක්සිමස් කියන්නේ තවත් විශේෂයක්. මේ විදිහට විවිධාකාර විශේෂ මේ පෘථිවිය මත වාසය කරනවා. ඒ වගේම පරිසර පද්ධති විවිධත්වය ගත්තොත් එහෙම මේ පෘථිවිය මත පරිසර පද්ධති අතිවිශාල සංඛ්‍යාවක් තියෙනවා. දැන් ගෙදර මාළු ටැංකිය හිතන්න. මේ මාළු ටැංකිය කියන්නේ පරිසර පද්ධතියක්. සිංහරාජ වනාන්තරය හිතන්න. සිංහරාජ වනාන්තරයම ගත්තොත් ඒත් පරිසර පද්ධතියක්. ඒ කියන්නේ පරිසර පද්ධති කියන දේ අතින් විශාල විවිධත්වයක් තියෙනවා මේ පෘථිවිය මත. ප්‍රවේණි විවිධත්වය සැලකූ විට මිනිසාගේ අඩංගු මානව ජාන සංඛ්‍යාව කොච්චරද? 19,000 ඉඳලා 20,000ක් දක්වා මානව ජාන තියෙනවා කියලා ඇස්තමේන්තුගත කරලා තියෙනවා ශෛලයක් තුල. තනි ශෛලයක් තුල ජාන කොච්චර තියෙනවද? 19,000ක් 20,000ක් විතර අර න්‍යෂ්ටිය තුල කැටි වෙලා තියෙනවලු. ඒ හින්දා ඒ අනුව මිනිසුන් එකිනෙකාට වෙනස්. විශේෂ විවිධත්වය පිළිබඳ සැලකූ විට අනුමාන කරලා තියෙනවලු පෘථිවිය මත විශේෂ මිලියන 10ක් 100ක් අතර සංඛ්‍යාවක් ඇති කියලා තාම හොයාගෙන නැහැ. දැනට හොයාගෙන වර්ගීකරණය කරලා තියෙන්නේ කොච්චරද? විශේෂ මිලියන 1.2ක් පමණයි. එහෙනම් ඔබත් ඔබටත් පුළුවන් මේ ජීවිද්‍යාව අංශයෙන් ගිහිල්ලා
සූලජිස් කෙනෙක් වෙලා නැත්නම් ඒ කියන්නේ මේ සත්ත්ව විද්‍යාඥයෙක් වෙලා උද්භිත විද්‍යාඥයෙක් වෙලා ක්ෂුද්‍ර ජීව විද්‍යාඥයෙක් වෙලා අලුත් විශේෂයක් ලෝකයට හඳුන්වා දෙන්න පුළුවනි. එහෙනම් බලන්න මිලියන 10ක් 100ක් අතර හිටියට දැනට හඳුනාගෙන තියෙන මිලියන 1.2යි. පරිසර පද්ධතියක් කියන්නේ මොකද වළමු අපි දැන් මම කියවක් gedara තියෙන පොකුණත් පරිසර පද්ධතියක්. සිංහරාජ වනය කියන්නේ පරිසර පද්ධතියක්. යම් ප්‍රදේශයක එකිනෙකා අතර අන්තර් සම්බන්ධතා දක්වමින් ජීවත් වන ශාක සතුන් ශුද්‍ර ජීවීන් ඇතුළු සියලුම ජීවීන්ද ඔවුන් ගතික අන්තර් සම්බන්ධතා පෙන්වන සියලුම ජීවි පරිසරවල දෙකතුවකට කියනවා පරිසර පද්ධතිය කියලා. මේ අර්ථ දැක්වීම හොඳට මතක තියාගන්න පාඩම් කරගන්න. එතකොට මේ දැන් බලන්න මාළු ටැංකියෙම හිටලා එකිනෙක අතර අන්තර් සම්බන්ධතා දක්වමින් ජීවත් වෙන මාළු ටැංකියේ මොනවද හයිඩ්‍රිල්ලා වගේ ශාක. එතකොට ඔයාලා දාලා තියෙන මසුන් ගප්පි කියලා හිතන්න. සාරි ගප්පි ඊට පස්සේ තවත් මොන හරි මත්ස්‍ය විශේෂයක් දාලා තියෙනවා හිතන්න. ඊට පස්සේ ඒ පොකුණ මත පාවෙන සමහර සතුන් හිතන්න. එතකොට මේ එකිනෙක අතර අන්තර් සම්බන්ධතා පෙන්වනවා මේගොල්ලෝ නේද? එතකොට සමහර ලාවට අර සමහර මත්ස්‍යයින් විශාල මත්ස්‍යයින් කුඩා මත්ස්‍යයින් අනුභව කරනවා. ඒවා මේ අන්තර් සම්බන්ධතා. ඊළඟට ශුද්ධ ජීවීන්. ශුද්ධ ජීවීන් අපිට පියවිය හැර පේන්නේ නැහනේ. එතකොට පොකුණක් තුළ ශුද්ධ ජීවී ගහන අති විශාල සංඛ්‍යාවක් වාසය කරනවා. මේගොල්ලෝ අතරත් අන්තර් සම්බන්ධතා තියෙනවා. ඒ විතරක්ද? නෑ නෑ. මේ කියන ජීවීන් ගතික අන්තර් සම්බන්ධතා පෙන්වනවලු අජීවී ද්‍රව්‍යත් එක්කලා. දැන් මාළු ටැංකිය හිතන්න. එතකොට ගතික අන්තර් සම්බන්ධතා කියන්නේ මේ සම්බන්ධතා එක දිගට ඒකාකාරව තියෙන්නේ නැහැ, වෙනස් වෙනවා. ඒකයි ගතිකයි කියලා කියන්නේ, වෙනස් වෙනවා. මොනවද දැන් හිතන්න, ඒ ඉන්න මත්සෙයින් ඒ ජලයේ දිය වෙලා තියෙන ඔක්සිජන් වායුව ආග්‍රහණය කරනවා. අර ජලක්ලෝම හරහා ආස්වාස කරනවා, සමාවිත ආස්වාස කරනවා. එතකොට මේක අජීවි පරිසරයේ අජීවි ද්‍රව්‍ය තමයි ඔක්සිජන් කියලා කියන්නේ. එතකොට අජීවි පරිසරය තමයි මේ ජලයේ දිය වෙලා තියෙන ඔක්සිජන්. සමග අන්තර් සම්බන්ධතා පෙන්වනවා. ඕම් මේ විදිහට අර මේ කටපාඩමක් විදිහට තියාගන්න නැතුව හේතුත් එක්කලා මතක තියාගන්න මේ අර්ථ දැක්වීම. එතරම් පුළුල් ජෛව විවිධත්වයක් පිළිබඳ අධ්‍යයනය කර අවසන් කිරීම අභියෝගයක්. එතකොට මේක ජීව විද්‍යාව සම්බන්ධ පළමුවෙනි ගැටලුව අභියෝගය. මානව දේහය සහ ක්‍රියාකාරීත්වය පිළිබඳ අවබෝධ කර ගැනීම. මිනිස් සිරුරේ සංවිධානය, පටක විද්‍යාව, ව්‍යුහ විද්‍යාව වැනි ශාස්ත්‍ර ඔස්සේ අධ්‍යයනය කරමින් පවතින මිනිස් සිරුර. එහෙත් ඇතැම් දේහය සහ මිනිස් දේහය සහ ක්‍රියාකාරීත්වය පිළිබඳ බොහෝ කරුණු තවමත් පැහැදිලිව හඳුනාගෙන නැහැ. උදාහරණ බලන්න මොළය ක්‍රියා කරන ආකාරය. මොළය ක්‍රියා කරන ආකාරය තවමත් සම්පූර්ණයෙන් අධ්‍යයනය කරලා අවසන් කරලා නැහැ. රූපානුදර්ශය සහ DNA අනුපිළිවෙල අතර ඇති සම්බන්ධය. එතකොට දැන් DNA අනුපිළිවෙල මෙහෙම තියෙනවනේ, රූපානුදර්ශය මේ විදිහටම එනවා කියලා අපි සමහර ලාවට ප්‍රවේණ විද්‍යාවේ නියම භාවිතා කරලා අනුමාන කරනවා. නමුත් මේ නියම වලින් වෙනස් වෙන අවස්ථා ඕන තරම් තියෙනවා. ඒ නියම වෙනස් වෙන අවස්ථා තියෙනවා. ඒවට හේතු තාම අධ්‍යයනය කරලා ඉවර කරලා නැහැ. ඒ වගේම පිළිකාවක් ඇති වෙන්නේ කොහොමද? ඒ පිළිකාවක් සම්පූර්ණයෙන් පාලනය කරන්නේ කොහොමද කියන එක අධ්‍යයනය කරලා අවසන් කරලා නැහැ. ඒ වගේම පුද්ගලයෙක් වයස්ගත වීම ආරම්භ වෙන්නේ කොහොමද? අර ප්‍රවේණි ගටිකාවක් නැත්තම් ශෛලයේ තුල තියෙන ප්‍රවේණික ද්‍රව්‍ය මගින් තීරණය කරන කාල සටහනකට අනුව තමයි වයස්ගත වෙන්නේ කියලා කියනවා. නමුත් මේක සිදුවෙන ආකාරය කොහොමද කියලා තාමත් සොයාගෙන නැහැ. එතකොට මේවා ජීව විද්‍යාව හා සම්බන්ධ ඊළඟ ගැටලුව. මෙය එවැනි මිනිස් සිරුර සහ ක්‍රියාකාරීත්වය සම්බන්ධ බොහෝ දේ අවබෝධ කර ගැනීම අභියෝගයක් වෙලා තියෙනවා. මේ ගැටලුව පිළිබඳ අධ්‍යයනය සඳහා මොනවද යොදාගන්නේ? අණුක ජීව විද්‍යාව, නැනෝ තාක්ෂණය, DNA තාක්ෂණය ආදී විශේෂ ශාස්ත්‍රයන් යොදා ගන්නවා. ඊට පස්සේ ශාක ජීවය පිළිබඳ අවබෝධ කර ගැනීම. දැන් ශාක කියලා කියන්නේ මොනවද?
පරිසර පද්ධතියක ප්‍රාථමික නිෂ්පාදකයින් කියන්නේ ආහාර නිෂ්පාදනය කරන්න ශාකයනේ ප්‍රභා සංශ්ලේෂණයෙන් ශාක මත සියලුම ජීවීන් ඍජුව හරි වක්‍රව හරි යැපෙනවා ඒ කියන්නේ මේ ශාක ආහාරයට ගන්න ශාක භක්ෂකයෝ ශාක මත ඍජුව යැපෙනවා ඒ ශාක භක්ෂකයින් ආහාරයට ගන්න මාංශ භක්ෂකයෝ ශාක මත වක්‍රාකාරව යැපෙනවා එතකොට ඒ නිසා ශාක පිළිමද අවබෝධ කර ගැනීම ඉතාම වැදගත්. ශාක දේහයේ සහෛ ක්‍රියාකාරීත්වයට සම්බන්ධ බොහෝ කරුණු තවමත් පැහැදිලිව හඳුනාගෙන නැහැ. උදාහරණ ශාක ක්‍රියාකාරීත්වය. ශාක ඇතම් ද්‍රව්‍ය සංශ්ලේෂණය කරන්නේ කොහොමද කියන දේවල්. දැන් හිතන්න සමහර මත් ද්‍රව්‍ය සඳහා යොදාගන්න ශාක. එතකොට මේ කියන ශාක මම නම් කියන්න යන්නේ එතකොට මේ කියන ශාක තුල ඒ කියන ද්‍රව්‍ය සංශ්ලේෂණය වෙන්නේ කොහොමද මේ මිනිසාගේ නියුරෝන නැත්තම් මේ ක්‍රියාකාරීත්ව වලට ඍජුව බලපෑම් කරන මේ ඇතැම් ද්‍රව්‍ය කොහොමද සංශ්ලේෂණය වෙන්නේ ආන් එක උදාහරණයක් මම කිව්වේ මේ වගේ දේවල් තාම අවබෝධ කරගෙන නැහැ ඉතින් අණුක ජීව විද්‍යාව නැනෝ තාක්ෂණය ජෛව භෞතික විද්‍යාව DNA තාක්ෂණ আদি විෂයන් යොදා ගනිමින් මේවට මේ ගැටලුවට පිළිතුරු සොයනවා මේ ශාකයේ පිළිබඳ අධ්‍යයනය. කාලයත් සමග මිනිස් ගහණය වැඩි වෙන නිසා ආහාර භෝග අස්වැන්න වැඩි කර ගන්න ඕනේ. දැන් මේ ශාක ක්‍රියාකාරීත්වයත් සමග අපි මේ අර භෝග අස්වැන්න ගැන කතා කරනවා. ඒ නිසා ඉහළ අස්වැන්නක් ලබා දෙන ශාක ඒ වගේම රෝගවලට ප්‍රතිරෝධී ශාක නිෂ්පාදනය සඳහා ජීව විද්‍යාව අධ්‍යයනය වැදගත්. පරිසරය සහ ස්වභාවික සම්පත් තිරසාර ලෙස භාවිතා කිරීම. දැන් ස්වභාවික සම්පතක් කියලා කියන්නේ මොකද්ද? මිනිසා එදිනෙදා ජීවිතයේදී වගේම ආර්ථික සංවර්ධනය සඳහා භාවිතා කරන ද්‍රව්‍ය සහ ශක්ති වලට කියන ස්වභාවික සම්පත් කියලා. එහෙනම් ස්වභාවික සම්පත් කියන්නේ ද්‍රව්‍ය විතරක් නෙමෙයි. ශක්ති කියන්නේ ශක්තියින් කියන්නේ ස්වභාවික සම්පත් තමයි. එතකොට පස ජලය හිරු එළිය කියන්නේ ශක්තියක්. පස ජලය කියන්නේ ද්‍රව්‍යයක් නේද? සුලංග වාතය ඛනිජ වනාන්තර මත්සයින් පොසිල ඉන්ද්‍ර මේවා ස්වභාවික සම්පත් වලට උදාහරණ කීපයක්. එතකොට ස්වභාවික සම්පත් හායනය කියලා කියන්නේ මොකද්ද? පෘථිවිය මත ඉතාම සීමා සහිතයි මේ ස්වභාවික සම්පත්. එතකොට මිනිස් ගහණයේ වර්ධන ශීඝ්‍රතාවය වැඩිවීම නිසා අධි පරිභෝජනය සිද්ධ වෙනවා. එතකොට පමණ ඉක්මවා මේ ස්වභාවික සම්පත් භාවිතා කිරීමට කියනවා අධි පරිභෝජනය කියලා. ඒ මගින් මොකද වෙන්නේ? ස්වභාවික සම්පත් ක්ෂය වෙන්න පටන් ගන්නවා. මේකට කියනවා ස්වභාවික සම්පත් හායනය කියලා. දැන් හිතන්න පොසිල ඉන්ධන කියලා. දැන් මේ මිනිස් ගහණය වැඩි වීමත් සමග විවිධ කර්මාන්ත දියුණු වෙනවා. එතකොට ප්‍රවාහන පහසුකම් ඇති වෙන්න ඕනේ. මේ කියන දේවල් සඳහා පොසිල ඉන්ධන වැඩියෙන් භාවිතා කරනවා. එතකොට මොකද වෙන්නේ? අධි පරිභෝජනයක් සිද්ධ වෙලා ස්වභාවික සම්පත් ක්ෂය වෙලා යනවා. කියන්නේ මේ පොසිල ඉන්ධන අවසන් වෙන්න පුළුවන්. ස්වභාවික සම්පත් අධි පරිභෝජන නිසා මතුවන පාරිසරික ගැටලු විදිහට මොනවද වෙන්නේ? පරිසර දූෂණය සිදු වෙනවා. ඒ වගේම කාන්තාරකරණය සිදු වෙනවා. වන විනාශ ආදී නිසා ජෛව විවිධත්වයේ හායනය වෙනවා. ඒකෝ මේවා පාරිසරික ගැටලු. මෙම ගැටලු මගහරවා ගැනීම සඳහා මොකද කරන්න ඕනේ? ස්වභාවික සම්පත් තිරසාර ලෙස භාවිතය සහ කලමනාකරණය කරන්න ඕනේ. මිනිසා විසින් ස්වභාවික සම්පත් මතු පරපුරට ලබා ගැනීමට බාධාවක් නොවන ලෙසත් දැන් මේ තිරසාර ලෙස කියන එක අපි අර්ථ දක්වන්නේ මතු පරපුරට භාවිතා කරන්න බාධාවක් නොවන ලෙස තම පරම්පරාවට උපරිමව අඛණ්ඩව ලැබෙන ලෙස පරිසරයට හානියක් නොවන ලෙසත් ප්‍රයෝජනෙට ගැනීමට කියනවා ස්වභාවික සම්පත් තිරසාර ලෙස භාවිතය කියලා. මේ අර්ථ දැක්වීම ඉතාම වැදගත්. එතකොට මේ කොටු කරලා හරි වෙනත් පාටකින් හරි ලියාගෙන මතක තියාගන්න. ජෛව තොරතුරු තාක්ෂණය ජීව විද්‍යාත්මක දත්ත අවබෝධ කර ගැනීමට මෘදුකාංග නිපදවලා තියෙනවා. එහෙනම් දත්ත විශ්ලේෂණයට පරිගණක විද්‍යාව සංඛ්‍යානය ස්ටැටිස්ටික්ස් කියලා කියන්නේ සංඛ්‍යානය ඉංජිනේරු ශිල්පය ආදිය භාවිතා කරනවා. ඊළඟ ගැටලුව තමයි
තිරසාර ආහාර නිෂ්පාදනය. එතකොට තිරසාර ආහාර නිෂ්පාදනය කියලා කියන්නේ පරිසර සුරක්ෂිත ක්‍රම භාවිතයෙන් මානව ජනගහනයට ප්‍රමාණවත් තරම් ආහාර නිෂ්පාදනය කිරීමට කියනවා තිරසාර ආහාර නිෂ්පාදනය කියලා. ඒ කියන්නේ පෘථිවිය මත වර්තමාන මානව ජනගහනය බිලියන 7 ඉක්මවලා තියෙනවා නේද? මෙම ප්‍රමාණය වසර 40ක් ඇතුළත දෙගුණ වෙනවලු. ඒ කියන්නේ බිලියන 14ක් වෙනවලු වසර 40ක් ඇතුළත. ඒකට ඔබේ ජීවිත කාලය හොඳම අවදිය වෙන්න පුළුවන් මේ වසර 40කදී. දැන් එතකොට ඔබේ ජීවිත කාලය තුල මේ අවදානමට මුහුණ දෙන්න වෙනවා නේද? එතකොට මේ කියන අධික ලෝක ජනගහනය සමග තිරසාර ආහාර නිෂ්පාදනය ඉතාම වැදගත්. බලන්න මේ ජනගහන වක්‍රය. මේකත් ඔබ සටහන් පොතේ ඇඳගත්තට කමක් නැහැ. පොපියුලේෂන් කියන්නේ ජනගහනේ බිලියන වලින් y අක්ෂයේ පෙන්නනවා. x අක්ෂයේ පෙන්වන්නේ අවුරුද්ද. 2050 1100 1150 මේ වර්ෂ. බලන්න 1900 වගේ වෙද්දී වැඩි වෙන්න පටන් ගන්නවා නේද? දකුණු අත පැත්තේ 1950 2000 අවුරුද්ද වෙද්දී ඊළඟට 2050 වෙද්දී ලෝක ජනගහනය බිලියන 10 ආරම්භ වෙලා තියෙනවා. පරිසර තත්ත්වයන් පහත වැටෙමින් පවතිනවා. එබැවින් ඒ කියන්නේ දේශගුණික තත්ත්වයන් අහිතකර ලෙස බලපානවා. පහත වැටෙමින් තියෙනවා. එබැවින් මානවයාගේ පැවැත්ම සඳහා තිරසාර ආහාර නිෂ්පාදනය අවශ්‍යයි. තිරසාර ආහාර නිෂ්පාදනය සඳහා ලව පුරා විවිධ ක්‍රම භාවිතා කරනවා. තිරසාර ආහාර නිෂ්පාදන ක්‍රම කීපයක් විදිහට ඉහළ පළදාවක් සහිත ශාක හා සතුන් ප්‍රභේද නිපදවනවා. අභිජනන තාක්ෂණය, ජාන ඉංජිනේරු ශිල්පය, අණුක ජීව විද්‍යාව උපයෝගී කරගෙන. එතකොට ඉහළ පළදාවක් තියෙන කුඩා ඉඩ ප්‍රමාණයක ඉහළ පළදාවක් සහිත ශාක සහ සතුන්. දැන් හිතන්න සමහර ගවයි නිෂ්පාදනය කරලා තියෙනවා වැඩි කිරි ප්‍රමාණයක් නිපදවන, වැඩි මස් ප්‍රමාණයක් නිපදවන වගේ. රෝගවල ප්‍රතිරෝධී ශාක හා සත්ත්ව ප්‍රභේද නිපදවනවා. පසු අස්වනු තාක්ෂණය post harvest technology කියලා කියනවා. පසු අස්වනු තාක්ෂණය කියන්නේ අස්වනු නෙළුවීමෙන් පසු පාරිභෝගිකයා වෙත අස්වැන්න ළඟාවන තුරු ඒ අස්වැන්න ආරක්ෂා වෙන්න ඕන මොන වෙන්ද? වෙනත් කෘමි සතුන්ගෙන්, ක්ෂුද්‍ර ජීවියා ආක්‍රමණ වලින්, ඒ වගේම තැලීම්, පොඩිවීම් ආදීන් මේ අස්වනු ආරක්ෂා වෙන්න ඕනේ. මේකට විවිධ තාක්ෂණික ක්‍රම භාවිතා කරනවා. ක්ෂුද්‍ර ජීවීන් හා සම්බන්ධ ජෛව තාක්ෂණය භාවිතා කර පසේ ගුණාත්මකභාවය වැඩි දියුණු කරනවා. එහෙනම් දැන් පසට කෙලින්ම කාබන් රසායනික පොහොර යොදනවට අමතරව ඒක අඩු කරලා මොනවද භාවිතා කරනවා කියන්නේ පස සරු කරන ක්ෂුද්‍ර ජීවීන් යොදනවලු පසට. ඊළඟ ගැටලුව තමයි රෝග සහ ඒවාට හේතු අධ්‍යයනය. මිනිසාට වැළඳෙන රෝග සහ ඉන් නැති වෙන බලපෑම් පිළිබඳ දැනුම මානව දේහය නිරෝගීව පවත්වා ගැනීමට අත්‍යවශ්‍ය කරුණක්. දැන් හිතන්න මේ දිනවල ලෝකයේ වසංගතයක් විදිහට පැතිරෙන COVID-19 කියන වෛරස ආසාදනය, මේ රෝගය ඇති වෙන ආකාරය, මේක ස්ප්‍රෙඩ් වෙන, ඒ කියන්නේ පැතිරෙන ආකාරය, මේක බලපාන ආකාරය පිළිබඳ, ඒ වගේම ඒ රෝගෙන් නැත්නම් මේ වෛරස ආසාදනයට එරෙහිව දේහයේ ප්‍රතිශක්තිය දියුණු කරන ආකාරය පිළිබඳ තවමත් අධ්‍යයනය කරලා සොයාගෙන නැහැ. එතකොට මේක ගැටලුවක්නේ. එතකොට මේ වගේ තවත් බොහෝ රෝග තියෙනවා. නමුත් ඇතැම් රෝග ඒවාට හේතු සහ පිළියම් පිළිබඳ තවමත් නිසි පරිදි අවබෝධ කරගෙන නැහැ. මේ ජීව විද්‍යාව හා සම්බන්ධ ගැටලුවක්. එහෙනම් වර්තමානයේ අනතුරුදායක බොහෝ නොවන රෝග ලෙස මොනවද තියෙන්නේ? දැන් ඕනෑම ප්‍රදේශයක ඕනෑම ගමක දකින ප්‍රබල ගැටලුව තමයි පිළිකා රෝගය කියන එක. දියවැඩියාව, හෘදය ආබාධ, ඒ වගේම නිදන්ගත වකුගඩු ආබාධය. දැන් ශ්‍රී ලංකාවට මාවෙනික විශේෂිත වුණ ශ්‍රී ලංකාවේ නිදන්ගත වකුගඩු ආබාධය කියන එක දක්නට ලැබෙනවා ශ්‍රී ලංකාවේ බොහෝ ප්‍රදේශවලින්. රජ රටෙන් ආරම්භ වුණේනේ. එතකොට මේ අනතුරුදායක බෝවන රෝග විදිහට, දැන් බෝ නොවන රෝග ඉස්සෙල්ලා කිව්වේ, දැන් බෝ වන රෝග මොනවද අනතුරුදායක? ඩෙංගු, ඒඩ්ස් වගේ රෝග දක්වන්න පුළුවන්. එතකොට මේ දවස්වල බෝවන රෝගයක් තමයි මේ අර COVID-19 වෛරසය නිසා ඇතිවන කොරෝනා රෝගය.
එතකොට සිලිකා ඇතිවීමට හේතුව තවදුරට සම්පූර්ණේ හොයාගෙන නැහැ. වර්තමානයේ මරණ බොහෝමයකට හේතුව මේ පිළිකා රෝගෙනේ. ඒතකොට හෘදය ආබාධත් ලෝකුරා සුලභව පැතිරලා තියෙන බෝන් නොවන රෝගයක්. මේ සඳහාත් හේතු හොයාගෙන නැහැ සම්පූර්ණේ. AIDS රෝගය acquired immunodeficiency syndrome කියලා කියනවා. එතකොට මේ කියන AIDS කියන රෝගය වර්තමානයේ ලෝපුරා පැතිරිමින් තියෙන දරුණු බෝවන රෝගයක්. මේක වෛරසයක් නිසා ඇතිවෙන්නේ HIV කියන ඒ කියන්නේ මානව ප්‍රතිශක්ති ඌනතා වෛරසය නිසා ඇතිවෙන්නේ. නිදංගත වකුගඩු රෝගය CKDU කියලා කෙටි කරලා කියනවා. එතකොට ශ්‍රී ලංකාවේ තුල නම් බරපතල සෞඛ්‍ය ගැටලුවක්. මේ සඳහාත් හේතු තාමත් සම්පූර්ණයෙන් හොයාගෙන නැහැ. ඒතර මේවා ජීව විද්‍යාව හා සම්බන්ධ ඉතාම පුළුල් ගැටලු. මේ රෝග වළක්වා ගැනීමට ප්‍රතිකර්ම ක්‍රම සහ සුව කිරීම පිළිබඳ විද්‍යාඥයින් විසින් පරීක්ෂණ පවත්වනවා. මෙහිදී නැනෝ ඖෂධ නැනෝ රොබෝවරු ජෛව තොරතුරු තාක්ෂණය ජෛව තාක්ෂණය පරිගණක විද්‍යාව භාවිත කරනවා. නැනෝ ඖෂධ නැත්නම් නැනෝ රොබෝවරු ඔබ දැකලා තියෙනවද? මේ තියෙන නැනෝ රොබෝවරු විසින් මේ නැනෝ රොබෝ මම් පැද තියෙන මේ නැනෝ රොබෝවරු 3 දෙනෙක් ඉන්නවා. ඒත් මේ රුධිරය හරහා ගමන් කරන මේ රොබෝ නැනෝ රොබෝවරු අවශ්‍ය ස්ථානයට දේහයේ අවශ්‍ය ස්ථානයට රුධිරය හරහා ගමන් කරනවා. ගමන් කරලා ඒ අදාළ සෛල වලට පහර දීලා විනාශ කරනවා. දැන් පිළිකා සෛල කියලා හිතන්න. පිළිකා සෛල විනාශ කරනවා. දැන් මේ දකුණු අත පෙත්තේ තියෙන මේ නැනෝ රොබෝ කෙනෙක් කියවහම දැන් ඔබ හිතනවා ඇති මේ ඇත්තටම මේක සර්කිට් එකක්ද කියලා. සර්කිට් එකක් තමයි. මේ තියෙන නැනෝ රොබෝ කෙනෙක් දකුණු අත පෙත්තේ මයික්‍රෝ කැමරා එකක් තියෙනවා. පේලෝඩ් එකක් තියෙනවා, කැපැසිටර් එකක් තියෙනවා, සිමින් ටේල් එකක් තියෙනවා. එතකොට මේක මෙහෙම ඇන්දට PVSM බේන්න තරම් ඉතාම කුඩයි. ඒකයි නැනෝ කියලා කියන්නේ. ඊට පස්සේ බලන්න විද්‍යාව කොයිතරම් දියුණු වෙලාද කියලා. මේ පිළිබඳ හොයලා බලන්න. ඉතින් ඔබට ආසාවක් තියෙනවා නම් ඔබට පුළුවන් විශ්වවිද්‍යාල ප්‍රවේශ වෙලා ඊළඟට පස්චාත් උපාධි සඳහා දියුණු විශ්වවිද්‍යාලයකට ඇතුළු වෙලා ලෝකේ තියෙන මේ නැනෝ රොබෝ තාක්ෂණය ගැන ඉගෙන ගන්න. එතකොට ගණිතමය සංකල්ප ඔබට වැදගත් වේවි. එතකොට සංයුක්ත ගණිතයත් ඉගෙන ගන්න පුළුවන් නම් ජීව විද්‍යාවත් එක්කලා ඉතාම දිගු ගමනක් තියෙන ඇත්තටම ලෝකෙට අලුත් සොයා ගැනීම කරන්න පුළුවන් කෙනෙක් බවට පත් වේවි ඔබ. නෛතික සහ සාරධර්ම පිළිබඳ ගැටලු පිළිබඳ විසඳුම් සෙවීම. බලමු මොනවද මේ සාරධර්ම ගැටලු මොනවද කියලා ජීව විද්‍යාවත් එක්කලා. අපරාධකරුවන් හඳුනා ගැනීම, මාතෘත්වය සහ පීතෘත්වය පරීක්ෂා කිරීම, ආගමන විගමන ගැටලු විසඳීම වැනි නීතිමය කාරණාවලදී මොනවද වෙන්නේ? ජීවවිද්‍යාත්මක සංකල්ප පිළිබඳ දැනුම ඉතාම වැදගත් වෙනවා. දැන් අපරාධකරුවන් හඳුනා ගැනීම කියන එකේදී සමහර අපරාධවලට සම්බන්ධ පුද්ගලයන් හඳුනා ගන්නේ කොහොමද? සැකකරුවන් ගන්නවා. සැකකරුවන්ගේ ඥාන විශ්ලේෂණය කරනවා. ඒ වගේම අදාළ අපරාධය සිදු වුණු ස්ථානයේ ඒ සැකකරුවාගේ මොනවා හරි ජෛව සම්පලයක් සොයාගත්තොත් හිස කෙසක් හරි ලේ හරි සමහර ලාවට මේ සීමන් නැත්නම් ශුක්‍රාණු හරි හොයාගත්තොත් මොකද වෙන්නේ කරන්නේ? ආන් ඒවා අර සැකකරුවන්ගේ ප්‍රවේණික ද්‍රව්‍ය සමග සංසන්දන වෙනවද කියලා බලලා ඔප්පු කරගන්නවා. මේ තමයි අපරාධකරුවා කියන දේ. මාතෘත්වය සහ පීතෘත්වය පරීක්ෂා කිරීම කියන්නේ එතකොට මව පියා හඳුනා ගන්න අවශ්‍ය අවස්ථාවක මගහැරුණු අවස්ථාවක මේ කියන දරුවාගේ සහ අදාළ අනුමාන කරන පුද්ගලයන්ගේ ප්‍රවේණික ද්‍රව්‍ය සංසන්දනය කරනවා. සංසන්දනය කරලා තහවුරු කරගන්නවා මවද පියාද කියන දේ. ආගමන විගමන ගැටලු විසඳීමේදී එතකොට රටකින් රටකට සමහර වෙලාවට සම්ප්‍රේෂණය වෙන්න පුළුවන්. ඇතැම් දැන් හිතන්න මොනවා හරි දෙයක් ආනයනය කරනවා වෙනත් රටකින්. එතකොට මේ ආනයනය කරන හිතන්න මොනවා හරි ජෛව සම්පලයක් කියලා. එතකොට මේ මොනවා හරි විසිතුරු පැල කියලා හිතන්න. එතකොට මේ විදි මේ විසිතුරු පැලත් එක්කලා එන්න පුළුවන් දේශීය නොවන විදේශීය ආක්‍රමණික ව්‍යාධිජනක සත්වයින් ක්ෂුද්‍ර ජීවීන් එන්න පුළුවන්. එතකොට මේ වදි ඇති වෙනවා නෛතික ගැටලු. මොකද කිසියම් ක්‍රියාදාමයක් තියෙනවා මේ ආගමන විගමන
නීති තියෙනවා immigration laws කියලා තියෙනවා මේ නීති වලට අනුකූලව කිසියම් දෙයක් ආනයනය කරේ නැත්නම් අපනයනය කරේ නැත්නම් ඊට අනුකූලව නඩු පවරනවා ඒ පුද්ගලයින්ට මේ නඩු වලදී සාක්ෂි සොයන්න මේ මේ කියන දේවල් වැදගත් වෙනවා ජීව විද්‍යාව ප්‍රයෝගික කරගන්නවා එතකොට ඇඟිලි සලකුණු තාක්ෂණය ජෛව ඉංජිනේරු විද්‍යාව මෙහිදී භාවිත කරනවා එතකොට ඇඟිලි සලකුණු වලදීත් මේ අපරාධකරුවන් කියන අපරාධකරුවන් ඇඟිලි සලකුණු වලින් හඳුනා ගන්න. ඒ වගේම ජෛව ඉංජිනේරු විද්‍යාව භාවිත කරගෙන මේ ජාන ගැලපෙනවද කියලා බලනවා. එතකොට මේ පරීක්ෂණ සඳහා සතුන් මරණයටපත් කරනවා. එතකොට මේ සාරධර්ම පිළිබඳ ගැටලු මම මේ කියන්නේ සතුන් මරණයටපත් කරනවා. සමහරවල් මේ වඳවි යන දුර්ලභ සතුන් පවා මරණයටපත් කරන්න වෙනවා. පරීක්ෂණ සඳහා අතිශය පෞද්ගලික ප්‍රශ්න විමසීම සිදු කරනවා ඇතැම් ජෛව විද්‍යාත්මක ජීව විද්‍යාත්මක පරීක්ෂණ වලදී. එතකොට සමහර සංගණන හිතන්න සර්වේස් නැද සංගණන වලදී මොකද කරන්නේ සමහර ලාවට අතිශය පෞද්ගලික ප්‍රශ්න විමසන්න වෙනවා පරීක්ෂණ සඳහා සතුන්ගේ විවිධ දේහ කොටස් සහ රුධිර සාම්පල ලබා ගැනීම පරීක්ෂණ තුලින් අතිශය විකෘති ජීවීන් ලෝකයට බිහි වෙන එක මේ විශාල ගැටලුවක් විවිධ ඖෂධ පරීක්ෂා කිරීම සඳහා සතුන් යොදා ගැනීම මේවා සදාචාරාත්මක ගැටලු පැන නගින ජීව විද්‍යාව හා සම්බන්ධ ප්‍රබල ගැටලු එහෙනම් අපි කතා කරේ ජීව විද්‍යාව හා සම්බන්ධ ගැටලු සහ අභියෝග මොනවද කියලා මේවා ඔබ හොඳින් මතක තියාගන්න පාඩම් කරගන්න දැන් කෙටි සටහනක් වගේ ඔබෙන් අහන්න පුළුවන් ජීව ලෝකයේ ස්වභාවය හා සංවිධාන රටා මේ පාඩමේ තියෙන ඊළඟ කොටස ජීව ලෝකයේ ස්වභාවය හා සංවිධාන රටා එතකොට ජීවීන් පෙන්නනවා තරම හැඩය ආකාරය සහ වාසස්ථාන කියන නිර්නායක අනුව විශාල විවිධත්වයක්. එතකොට ජීවීන් ප්‍රධාන වශයෙන් විවිධත්වය පෙන්වනවා ඔවුන්ගේ තරම අනුව, හැඩය අනුව, ආකාරය අනුව සහ වාසස්ථානය අනුව. තරම අනුව දැන් බැක්ටීරියා හිතන්න මයික්‍රෝමීටර 0.25 ඉඳලා මයික්‍රෝමීටර 2ක් දක්වා කුඩා විශ්කම්භයකින් යුතු බැක්ටීරියා ඉඳලා විශාල ජීවියා කවුද මේ ලෝකයේ ඉන්න යෝධ රෙඩ්වුඩ් ශාකය තමයි විශාලම ජීවියා මේ පෘථිවිය මත ඉන්න. එහෙනම් මේ කියන අතිවිශාල විවිධත්වයකින් යුක්තයි. බැක්ටීරියාවෙන් පටන් අරගෙන යෝධ රෙඩ්වුඩ් ශාකය දක්වා අතිවිශාල විවිධත්වයක් පෙන්වනවා තරම අතින් ජීවීන්. හැඩය අතින් බලන්න මත්සෙයින් පක්ෂීන් චලනය සඳහා ප්‍රතිරෝධය අවම කරන්න තර්ක රූපී හැඩය ගන්නවා. ඕන් ඒ වගේ විවිධ හැඩ වලින් විවිධත්වයක් පෙන්වනවා. බලන්න ආකාරය අනුව විවිධත්වය කොහොමද කියලා ඒක සෛලික සිට බහු සෛලික ආකාර දක්වා විශාල විවිධත්වයක් පෙන්වනවා. ඒක සෛලිකයින් සහ බහු සෛලිකයින්. වාසස්ථානය අනුව කොහොමද විවිධත්වයක් පෙන්වන්නේ? භෞමික වාසී, ජලජ වාසී, වායව සහ රුක් වාසී කියන මේ ලෝරිස් කියන්නේ උණහපුලුවාගේ විද්‍යාත්මක නාමය. එහෙනම් අපි විද්‍යාත්මක නාම ලියද්දි මේ ඇල අකුරෙන් ලියනවා. ඇලාකුරෙන් ටයිප් කරනවා. ඒ කියන්නේ මේ අපි මුද්‍රණයේදී ඇලාකුරු භාවිත කරනවා. ඔයාලා නෝට් එකේ ලියද්දි කොහොමද ලියාගන්නේ? මෙහෙම ඇලාකුරු නෙමෙයි ලියාගන්නේ. ලියද්දි ලියන්නේ මේ නම ලියලා යටින් ඉරක් අඳින්න ඕනේ. හරිද? ඇමීබා කියලා ලියලා සාමාන්‍ය විදිහට ලියලා යටින් ඉරක් අඳින්න ඕනේ. ජීවීන් සතු ලාක්ෂණික. එහෙනම් බලමු ජීවීන් පෙනෙන ලක්ෂණ මොනවද කියලා. ජීවි ලෝකේ සරලම ජීවියාගේ සිට සංකීර්ණ ජීවිය දක්වා සියලුම ජීවීන්ට තම පැවැත්ම සඳහා අවශ්‍ය නිශ්චිත කෘත්‍ය ඉටු කරගන්න හැකියාවක් තියෙන්න ඕන ඉතින්. මේ හැකියාව ලබා ගන්න නම් ලක්ෂණ කීපයක් සතු වෙන්න ඕනි මේ ජීවියාගේ. මොනවද පෙන්න ජීවියෙක් සතු විය යුතු ලක්ෂණ? ක්‍රමවත් ජීවි සංවිධානයක්. නැත්නම් දේහය ක්‍රමවත්ව තියෙන්න ඕනේ. ක්‍රමවත් බව සහ සංවිධානාත්මක දේහයක් තියෙන්න ඕනේ. පරිවෘත්තීය පෙන්වන්න ඕනේ. පස්සේ බලමු මොනවද කියලා මේ වර්ධනය සහ විකසණය වෙන්න ඕනේ. උද්දීප්තතාවය සහ සමායෝජනය, අනුවර්තනය, ප්‍රජනනය, ආවේණිය සහ පරිණාමය මේ ලක්ෂණ ඉතාම වැදගත්. මතක තියාගන්න. මුලින්ම බලමු ක්‍රමවත් බව හා සංවිධානය. ජීව විද්‍යාත්මක ක්‍රියාවන් උපරිමව කාර්යක්ෂමතාවයකින් පවත්වා ගන්න අණුක මට්ටමේ ඉඳලා ජෛව ගෝලය දක්වා ක්‍රමවත් සංවිධානයක් ජීවීන් සතුව තියෙනවා. එහෙනම් උපරිම කාර්යක්ෂමතාවයකින් ජීවය පවත්වා ගන්න පහළ මට්ටම් ක්‍රමවත් සංවිධානය වෙලා ඉහළ මට්ටම් ඇති වෙනවා. බලන්න උදාහරණ ශාකපත්‍රය පහළ මට්ටම් මොනවාද? ශාකසෛල එකතු වෙලා ශාකපටක ඇති වෙනවා. ශාකපටක ඇති වෙලා ශාකපත්‍රය කියන ව්‍යුහය ඇති වෙනවා. එහෙනම් මේ විදිහට ශාකපත්‍රය සංවිධානය වෙනවා. මිනිස් ඇස කියන්නේ සෛල එකතු වෙලා
මිනිස් ඇස ඇති වෙනවා. එතකොට මේ කියන්නේ ජීවීන්ගේ දේහේ ක්‍රමවත් බව හා සංවිධානය. බලන්න පරිවෘතිය. පරිවෘතිය කියලා කියන්නේ ජීවීන් තුළ සිදුවන සියලුම ජෛව රසායනික ප්‍රතික්‍රියාවල එකතුවට කියනවා පරිවෘතිය කියලා. පරිවෘතිය ප්‍රතික්‍රියා ආකාර දෙකක් තියෙනවා. මොනවද? සංවෘතිය ප්‍රතික්‍රියා සහ අපවෘතිය ප්‍රතික්‍රියා. ඇනබොලිසම් කියලා කියන්නේ සංවෘතිය ප්‍රතික්‍රියා. අපවෘතිය ප්‍රතික්‍රියා කියන්නේ කැටබොලිසම්. එහෙනම් පරිවෘතිය කියලා කියන්නේ මොකද්ද? ජීවී දේහ තුල සිදුවන සියලුම රසායනික ජෛව රසායනික ප්‍රතික්‍රියා වලට. බලමු සංවෘතිය කියන්නේ මොනවද කියලා. ශක්තිය වැය කරමින්. කියන්නේ ශක්තිය අවශ්‍යයි මේ සංවෘතිය ප්‍රතික්‍රියා වලට. ශක්තිය වැය කරමින් සරල අණු වලින් ශෛලයකට අවශ්‍ය සියලුම සංකීර්ණ අණු නිපදවා ගන්නා ක්‍රියාවලියට කියනවා සංවෘතිය ප්‍රතික්‍රියා කියලා. උදාහරණ බලන්න ප්‍රභා සංශ්ලේෂණය. මේකත් සටහනේ ලියාගන්න. කාබන් ඩයොක්සයිඩ් සහ ජලය කියලා කියන්නේ සරල අණු. එතකොට ශක්තිය වැය කරමින් කියන්නේ ආලෝක ශක්තිය. ශක්තිය වැය කරමින් ශෛලයට අවශ්‍ය සියලුම සංකීර්ණ අණු. මෙතන සංකීර්ණ අණු කොමක්ද? ග්ලූකෝස්. ග්ලූකෝස් නිපදවා ගන්නවා. සංවෘතිය ප්‍රතික්‍රියා. අපවෘතිය ප්‍රතික්‍රියා කියලා කියන්නේ සංකීර්ණ අණු සරල අණු බවට බිඳ හෙළමින් ශක්තිය නිදහස් කරන පරිවෘතිය ප්‍රතික්‍රියා. එතකොට අපවෘතිය ප්‍රතික්‍රියාවකදී ශක්තිය නිදහස් කරනවා. සංවෘතිය ප්‍රතික්‍රියාවකදී ශක්තිය ලබා ගන්නවා, අවශෝෂණය කර ගන්නවා. බලන්න ශෛලිය සසනය. ග්ලූකෝස් C6H12O6, ග්ලූකෝස් දන 6ක් ඔක්සිජන්, ශෛලිය සසනෙන් 6ක් කාබන් ඩයොක්සයිඩ්, 6ක් ජලය සහ ශක්තිය ATP නිපදවනවා. ඊළඟ ලක්ෂණය ජීවීන් පෙන වර්ධනය සහ විකසනය, growth and development. ජීවීන් තනි ශෛලයක් වන යුක්තාණුවකින් තමයි ජීවය ආරම්භය කරන්නේ. බලන්න මේ ශුක්‍රාණුව සහ අණ්ඩය එකතු වෙලා තනි ශෛලයක් වන යුක්තාණුව ඇති වෙනවා. ඔන්න ජීවයේ ආරම්භය. එතකොට සයිගොට් එක යුක්තාණුව. යුක්තාණුවේ ශෛල, යුක්තාණුව කියන්නේ තනි ශෛලයක් මේක විභාජනය වෙලා බෙදිලා මොනවද ඇති වෙන්නේ? කලලයක් ඇති වෙනවා. එම්බ්‍රයෝ කලලය ඇති වෙනවා. කලලේ විශේෂණය වෙනවා. නිශ්චිත කෘත්‍යයන් ඉටු කරන්න හැඩ ගහෙනවා මේ සෛල. විශේෂණය වෙනවා. විශේෂණය වෙලා මොකද වෙන්නේ? වර්ධනය සහ විකසනය සිද්ධ වෙනවා. අවසානයේ ලදරුවෙක් ඇති වෙනවා. මේ තියෙන යුක්තාණුව, මේ යුක්තාණුව කියන එකේ සෛල හතරක් මේකේ පෙන්වලා තිනවා. ඒක වැරදි. මෙතන තනි සෛලයක් ඇඳගන්න. යුක්තාණුව, කලලය, භ්‍රූණය, ලදරුවා. එහෙනම් විකසනය කියන්නේ ජීවියෙකුගේ ජීවිත කාලය තුල සිටවන අප්‍රතිවර්ත වෙනස්කම් සියල්ලගේ එකතුව. අප්‍රතිවර්ත කියන්නේ ආපසු සිදුවෙන්නේ නැහැ කියන්නේ. එතකොට දැන් විකසනය කියලා කියන්නේ එහෙනම් මේ අර්ථ දැක්වීම දෙකත් ඉතාම වැදගත්. ජීවියෙකුගේ වියලි බරෙහි අප්‍රතිවර්ත වැඩි වීමට කියනවා වර්ධනය කියලා. වියලි ස්කන්ධය කියලා ලියන්නේ. ජීවියෙකුගේ වියලි ස්කන්ධයේ සිදුවන අප්‍රතිවර්ත වැඩි වීමට කියනවා වර්ධනය කියලා. එහෙනම් වර්ධනය යනු විකසනයේ එක් කොටසක්. ඒ කියන්නේ විකසනය කියන්නේ අප්‍රතිවර්ත සියලුම ක්‍රියාණු. ඒතර වර්ධනය කියන්නේ අප්‍රතිවර්ත ක්‍රියාවක්. ඒ කියන්නේ වර්ධනය කියන්නේ විකසනයේ කොටසක්. ජීවීන්ගේ ජාන මගින් ගෙන යන ආවේනික තොරතුරු මගින් මොකද වෙන්නේ? වර්ධනය සහ විකසන රටා පාලනය කරනවා. සමහරු වර්ධනය වෙන්නේ උසින් අඩු විදිහට නේද? සමහරු උසින් වැඩි වර්ධනය වෙනවා. සමහරු මහතින් වැඩි වර්ධනය වෙනවා. මේවා මේ ජාන මගින් තමයි තීරණය වෙන්නේ. වර්ධනය සහ විකසනයේ ජීවීන්ගේ ජීවිත කාලය සිදු කර තුල සිදුවන අනුගාමී ක්‍රියාවලියක්. එක ළඟ සිද්ධ වෙන්නේ. මේ දෙක වෙන් කරන්න අමාරුයි. වර්ධනය සහ විකසනය එක ළඟ සිද්ධ වෙන්නේ. ඊළඟ ජීවි ලක්ෂණය තමයි coordination and irritability. උද්දීපිතතාවය සහ සමායෝජනය. උද්දීපිතතාවය කියලා කියන්නේ බාහිර සහ අභ්‍යන්තර පරිසර වලින් පැමිණෙන උත්තේජවලට ප්‍රතිචාර දක්වීමේ හැකියාව. දැන් හිතන්න තීව්‍ර ආලෝකයක් ඇසට ගැටුනොත් ඇස් පියා ගන්නවා. එතකොට උත්තේජ කියන්නේ තීව්‍ර ආලෝකය. ප්‍රතිචාරය කියන්නේ ඇස් පියා ගත්ත අපි. අන්න ඒකට තමයි උද්දීපිතතාවය කියලා කියන්නේ. එතකොට මේ උත්තේජ වලට හරියට ප්‍රතිචාර දක්වන්න බැහැ. හරියට coordination එකක් නැත්තම්, සම්බන්ධතාවයක් නැත්තම් නේද? දේහ පද්ධති අතර සජීවී දේහයක විවිධ කොටස් එකතු වී පහසුවෙන් සහ කාර්යක්ෂමව ක්‍රියා කිරීමට කියනවා සමායෝජනය කියලා. එහෙනම් මේ සමායෝජනය සඳහා දැන් මේ හරියට වෙලාවට පියුනේ මොකද? හරියට සමායෝජනයක් වුණා. සමායෝජනය වෙන්නේ දේහයේ විවිධ කොටස් අතර පහසුවෙන් සහ කාර්යක්ෂමව මේ ක්‍රියා කරලා කොටස්.
උද්දීපිතාවය සහ සමායෝජනයේ ප්‍රතිඵලයක් ලෙස ජීවීන් මොකද සිදු කරන්නේ චලන සිදු කරනවා දැන් S2 පියාගත කියන්නේ චලනයක්නේ දැන් අපි මොනවා හරි බය හිතන දේක් සිදු වුණොත් දුවනවා නේද ඒක චලනයක් සතුන්ගේ චලනය පේශි ස්නායු අන්තරා සර්ග පද්ධතිය කියන්නේ අර හෝමෝන සහ අස්ති පද්ධතිවල සමායෝජනයෙන් තමයි සිද්ධ වෙන්නේ ඒ අතර ඇතිවන සම්බන්ධතාවයෙන් එතකොට ජීවීන් පෙන්නනවා අනුවර්තනය අනුවර්තනය යනු ජීවියෙකු ජීවත්වන සුවිශේෂී පරිසරයට අනුකූලව එම ජීවියාගේ පැවැත්ම සහ ප්‍රජනනයට අනුබල දෙන ව්‍යුහමය කාය කර්මීය සහ චර්යාමය වෙනස්කම. එහෙනම් අනුවර්තනය කියලා කියන්නේ කුමක්ද? ජීවියාගේ පැවැත්මට සහ ප්‍රජනනයට අනුබල දෙන ජීවියාගේ ව්‍යුහය වෙනස්කමක් වෙන්න පුළුවන්. එතකොට දැන් හිතන්න සමහර සමහර සතුන් ඒ ජීවතර පරිසරය අනුව දේහ වර්ණය වෙනස්. දැන් කොළ මත ජීවත් වෙන සතුන් කොළ පැහැති. ඒතොර කොළ වලින් ශාක පත්‍ර වලින් වෙන් කර හඳුනා ගන්න අමාරු. ව්‍යුහමය වෙනස්කම්. ඒතොර කාය කර්මීය වෙනස්කම් කියලා කියන්නේ දැන් මේ සමහර දේහයේ අභ්‍යන්තර ක්‍රියාකාරකම් වෙනස් වෙනවා. දේහ අභ්‍යන්තර ක්‍රියා වෙනස් වෙනවා. ඒ ජීවතර පරිසරය සහ ප්‍රජනනය අනුබල දීමක් වශයෙන් ඒ වගේම චර්යාමය වෙනස්කම් මොනවද දැන් මේ චර්යාමය වෙනස්කම් කියන්නේ මේ පැවැත්ම සහ ප්‍රජනනයට සඳහා සතුන්ගේ හැසිරීම වෙනස් වෙනවා දැන් සමහර සතුන් විලෝපිකයන්ගෙන් බේරීම සඳහා මොකද සිදු කරන්නේ චර්යාමය වෙනස්කම් සිදු කර ගන්නවා ඊට අනුරූප වාසස්ථාන තෝර ගන්නවා මේ වගේ දේවල් අනුවර්තනය උදාහරණ බලන ශුෂ්ක ශාක උත්සේදන අඩු කර ගැනීමට ගිලුණු පූටිකා පිහිටනවා මේක ව්‍යුහමය අනුවර්තනයක් නේද එතකොට මේ පූටිකා ශාක පත්‍රෙ ඉගිලිලා තියෙනවා එතකොට ලේසියෙන් උත්සේදනය සිදුවෙන්නේ නැහැ ඊළඟට ලවණ සහ ජලය අධික කඩොලාන පසේ බීජ ප්‍රරෝහණයේ අපහසුතාවය මගහරවා ගැනීමට කඩොලාන ශාකවල ජලාභුජ ඵල පිහිටීම දැන් හිතන්න ලවණ සහ ජලය අධික කඩොලාන පසේ තමයි කඩොලාන වෙවෙන්නේ නේද? ඒතර මේ බීජ කෙලින්ම පසට පතිත වුණොත් මොකද වෙන්නේ? ඒ පස වැහිලා තියෙනවනේ ජලයෙන්. එතකොට කුණු වෙන්න පුළුවන්. ඒ වගේම පසේ තියෙනවනේ අධික ලවණ. මේ ලවණ නිසා හානි වෙන්න පුළුවන් බීජවලට. ඒ හින්දා මේ ජලයේ පා වෙන බීජ නිපද වෙනවා. මේ බලන්න මේ රූපේ තියෙන කඩොලාන බීජ. මේ උලක් වගේ තියෙන්නේ. එතකොට මේ බීජ බලන්න මේ ජලයේ පා වෙවි තියෙන්නේ. වැටුණාට පස්සේ. එතකොට මේ ක්‍රමානුකූලව මේ බීජෙන් මුල් හට අරගෙන ක්‍රමානුකූලව පසට සම්බන්ධ වෙනවා. බලන්න ඔටුවාගේ පුළුල් විහිදුණු පාද නිසා වැලි මත එරීම වලකිනවා. උණුසුම් පරිසරයකදී දේහ උෂ්ණත්ව පාලනය සඳහා වැඩිපුර දහදිය දමනවා. එතකොට දහදිය සමඟ අභ්‍යන්තරයේ වැඩි වුණු උෂ්ණත්වය පිටතට තාපය වශයෙන් නිදහස් වෙනවා. එතකොට මේව තමයි අනුවර්තන ජීවීන්ගේ. ඊළඟට ජීවීන් පෙන්වන ලක්ෂණය තමයි ප්‍රජනනය. ජීවි විශේෂක අඛණ්ඩ පැවැත්ම තහවුරු කිරීම සඳහා නව ජනිතයින් බිහි කිරීම ප්‍රජනනය කියලා හඳුන්වනවා. ප්‍රජනනය කියන එක අර්ථ දැක්වීම මේක. එතකොට ආවේණිය සහ පරිණාමය කියලා කියන්නේ තවත් ලක්ෂණයක්. ජීවි විශේෂක කාය විද්‍යාත්මක, රූප විද්‍යාත්මක සහ චර්යාමය ලක්ෂණ පාලනය කරන ජාන එක් පරම්පරාවකින් ඊළඟ පරම්පරාවට සම්ප්‍රේෂණයට කියන ආවේණිය කියලා මේ අර්ථ දැක්වීම ඔක්කොම මතක තියාගන්න වෙනවා. එතකොට ආවේණියේදී කාය විද්‍යාත්මක හරි රූප විද්‍යාත්මක හරි චර්යාමය හරි ලක්ෂණ සියල්ල මේ දෙමෝපියන්ගෙන් දරුවන්ට ගමන් කරනවා. පරිණාමය කියන්නේ කුමක්ද? ප්‍රවේණික ද්‍රව්‍යවල සිදුවන විකරණය. විකරණය කියන්නේ වෙනස්කම් නිසා. ප්‍රවේණික ද්‍රව්‍යවල සිදුවන වෙනස්කම් නිසා කාලය සමග ජීවීන් වෙනස් වීමට ඇති හැකියාව දිට කියනවා පරිණාමය කියලා. එතකොට නව ජීවි විශේෂ බිහි වෙනවා මේකෙදි. හැබැයි මේ ජීවි ලක්ෂණ සියල්ලම අජීවීන් පෙන්වන්නේ නැහැ. නමුත් මේ ලක්ෂණ එකක් හරි කීපයක් හරි පෙන්වන අජීවී ද්‍රව්‍ය තියෙනවා. උදාහරණ මොනවද? ස්ඵටික වර්ධනය වෙනවා. මේ තියෙන මේ රූපේ ස්ඵටිකයක්. මේ ස්ඵටිකේ වර්ධනය වෙනවා. ඒ වගේම තරංග චලනය වෙනවා. මේවා ජීවි ලක්ෂණ වුණාට මේ අජීවීන් ජීවි ලක්ෂණ සියල්ල පෙන්වන්නේ නැත.
එහෙත් මෙම ලක්ෂණ සියල්ල එකවර හෝ ජීවන චක්‍රයේ යම් අවස්ථාවක පෙන්වන්නේ ජීවීන් පමණයි. මෙම ලක්ෂණ ඒකසෛලික ජීවීන් තුල වගේම මිනිසා සහ සත්පුෂ්ප ශාක කියන ඉතාම සංකීර්ණ ජීවීන් තුලත් දක්නට ලැබෙනවා. මේ අවසාන කොටස මේ පාඩමේ ජීවයේ ජෛව සංවිධානයේ දූරාවලි මට්ටම්. ජීවීන්ගේ මූලික ව්‍යුහමය සහ කෘත්‍යමය ඒකකයකුමක්ද? සෛලය. ඒකට සෛලය කියන්නේ ජීවියෙක් විදියට ජීවත් වෙන්න පුළුවන් කුඩාම ඒකකය. ඇතැම් ජීවීන් ඒකසෛලිකව නැතර ඇතැම් ජීවීන් බහුසෛලිකයි. විවිධ කාබනික අණු රාශියකින් සෑදුන ඉන්ද්‍රයිකා කීපයකින් සෛලයේ සමන්විතයි. මේ තියෙන රූපේ ඵල All living beings are made up of cells. The very basic unit of life. එතකොට ජීවයේ මූලික බේසික් කියන්නේ මූලික ව්‍යුහමය ඒකකය තමයි කෘත්‍රිම ඒකකය තමයි සෛලය. මේ සෛල බොහෝ විට අවර්ණයි. ත්‍රිමාන දර්ශනයක් තියෙන්නේ. දකුණු අත පැත්තේ තියෙනවා අර ඉන්ද්‍රයිකා. අපි ඊළඟ පාඩමේදී මේවා විස්තර වශයෙන් කතා කරනවා ඉන්ද්‍රයිකා වලින් සෑදුන සෛලය. එහෙනම් ජෛව සංවිධානයේ දූරාවලි මට්ටම් ලෙස මොනවද? කුඩාම ඒකකයේ අණු. ජෛවාණු කියලා කියන්නේ කාබෝහයිඩ්‍රේට් ප්‍රෝටීන් ලිපිඩ න්‍යෂ්ටික අම්ල කියන අණු. ඒ අණු එකතු වෙලා මොනවද හැදෙන්නේ? ඉන්ද්‍රයිකා හැදෙනවා. ඒ කියන්නේ මයිටොකොන්ඩ්‍රියා, න්‍යෂ්ටිය, හරිතලව, ගොල්ගි, ER ඒ වගේ ඉන්ද්‍රයිකා හැදෙනවා. ඉන්ද්‍රයිකා එකතු වෙලා මොනවද හැදෙන්නේ? සෛල. සෛල එකතු වෙලා පටක. පටක එකතු වෙලා දැන් හිතන්න සෛල කියන්නේ දැන් චාක පත්‍රයක නම් මුදු ස්තර සෛල, ස්ථූල කෝණාස්තර සෛල, එතකොට ඉනිමුදු ස්තර, සවිවර මුදු ස්තර, අපිචර්මීය සෛල වගේ එක එක සෛලාකාර තියෙනවා. මේ සෛල එකතු වෙලා දැන් පටක ඇති වෙනවා. පටක කියන්නේ දැන් හිතන්න සෛලම පටකය, ෆ්ලෝ එම පටකය කියන පටක. මේ පටක එකතු වෙලා හැදෙනවා අවයවයක්. දැන් ශාක පත්‍රය කියන්නේ අවයවයක්. දැන් අක්ෂි ඇස කියන්නේ අවයවයක්. ඒක අවයව එකතු වෙලා හැදෙනවා අවයව පද්ධති. දැන් හිතන්න අවයව පද්ධති කියලා කියන්නේ දැන් රුධිර සංසරණ පද්ධතිය. සසන පද්ධතිය මේවා අවයව පද්ධති. මේ පද්ධති එකතු වෙලා මොනවද හැදෙන්නේ? ජීවියා ඇති වෙනවා. ජීවීන් රාශියක් එකතු වෙලා ඇති වෙනවා මොනවද? මොකද්ද? ගහණයක්. එකම විශේෂ ජීවීන් ගොඩකට කියනවා ගහණයක් කියලා. ගහණ කීපයක් එකතු වෙලා ඇති වෙනවා ප්‍රජාවක්. එතකොට දැන් ප්‍රජාවක ඉන්න විශේෂ කීපයක්. එතකොට දැන් හිතන්න මුව ගහණය. මුවන් කියන විශේෂය විතරයි මේ මුව ගහණේ අයිති වෙන්නේ. ඒතර මුවන් ජීවත් වෙන පරිසරය හිතන්න. ඒ පරිසරයක තියෙන ප්‍රජාවක්. ඒ කියන්නේ මුවන් කියන ගහණය දක්නට ලැබෙනවා. ඒ වගේම තවත් සතුන් ගහන, තවත් විශේෂවල ගහන දක්නට ලැබෙනවා ප්‍රජාවක්. මේ ප්‍රජා කිහිපයක් එකතු වෙලා ඇති වෙනවා පරිසර පද්ධතියක්. පරිසර පද්ධතිය එකතු වෙලා ඇති වෙනවා ජෛව ගෝලය. එහෙනම් මේ රූපෙන් සංක්ෂිප්ත කරලා තියෙන්නේ මේ ජෛව සංවිධානයේ දූරාවලි මට්ටම්. අපි මේ කතා කරේ ජෛව සංවිධානයේ දූරාවලි මට්ටම වැඩි වෙන අනුපිළිවෙලට නේද? එතකොට මේ අතර පරතරයේ වැඩි සමාන ලක්ෂණ වැඩි වෙනවා, අඩු වෙනවා. පරතරයේ වැඩි වෙනවා. ඒ හින්දා මේකට කියනවා ජෛව සංවිධානයේ දූරාවලි මට්ටම් ආරෝහණය වෙනවා කියලා. එතකොට ආරෝහණ පිළිවෙලට කිව්වොත් අණු, ඉන්ද්‍රයිකා, සෛල පටක, අවයව, අවයව පද්ධති, ජීවියා, ගහණේ, ප්‍රජාව, පරිසර පද්ධතිය, ජෛව ගෝලය. අවරෝහණ පිළිවෙලට කිව්වොත් මේක අනිත් පැත්තට කියනවනේ. ජෛව ගෝලය, පරිසර පද්ධතිය, ප්‍රජාව මේ විදිහට. එහෙනම් ආරෝහණ පිළිවෙලට තමයි මේ තියෙන්නේ. එහෙනම් මේ ඇටම් කියන්නේ පරමාණු. පරමාණු. දැන් අපි ඔබේ විෂය නිර්දේශ අණු වලින් පටන් ගන්න. එහෙනම් අණු වලින් ඉඳන් මොලිකියුල්ස් වලින් ඉඳන් හිතන්න. මොලිකියුල්ස් නැත්නම් අණු, අණු එකතු වෙලා සෙල් ඕගනෙල්ස් කියන්නේ ඉන්ද්‍රිකා, සෙල් කියන්නේ සෛල, ටිෂු කියන්නේ පටක, ඕගන් කියන්නේ අවයව, සිස්ටම් ඔෆ් ඕගන්ස් කියන්නේ අවයව පද්ධති, ඕගනිසම්, ජීවියා, පොපියුලේෂන් ගහණය, ප්‍රජාව, පරිසර පද්ධති, ඉකෝසිස්ටම් කියන්නේ ජෛව ගෝලය. එතකොට එහෙනම් අපි මේ වීඩියෝ එකෙන් සම්පූර්ණයෙන් ඔබේ ජීව විද්‍යාව පළවෙනි එකකේ සාකච්ඡා කරා. එහෙනම් ඉදිරි වීඩියෝ වලදී අපි දෙවෙනි පාඩමේ සිට පිළිවෙලින් සාකච්ඡා කරමු පාඩම්. එහෙනම් දිගටම රැඳී සිටින්න, යහළුවන් සමග ෂෙයා කරගන්න, අලුතෙන් ජීව විද්‍යාවට විෂය හදාරන්න පැමිණි ඔබට සජීවී පන්තියක ලැබෙන අත්දැකීම ළඟා කරන්න මම උත්සාහ කරනවා මේ වීඩියෝ වලින්. ඒ නිසා ඔබ පන්තියේ ඉන්නවා කියලා හිතලා පොතක් අරගෙන පෑනක් අරගෙන මේ වීඩියෝ එක නතර කරලා හරිකමක් නැහැ සටහන් කරගන්න.
සටහන් කරගෙන පිළිවෙලට මේ නෝට්ස් ටික හදාගන්න කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ ඔබට විභාගයේදී මේ සම්පූර්ණ සටහනක් තමයි මේ හැම වීඩියෝ එකකින්ම ලබා දෙන්නේ පාසල් ගියාහ සමානයි එහෙනම් ස්තුතියි